तिरुवंशर नहीं है मदेनाट में अपे सुपुरुदु दहम हम अदत ने पावतन सुदानम इन दवागेम अंतरजालयो से स्काइप माध्यम मेह दहम हम संदहा अपे कल्याण मित्र पिरिस एकतु सिटिनो हम दिनाम अपि ताम गौरवेन सह कल्याण मित्रत्वेन पिलिगनिमु अद विवाहार वर्षे दिदास विशेक वर्षे अप्रैल मासे हत्वेनिदा बदादा दिनयक दैसन पहाई तिहट श्रीलंका विलावेन सह श्रीलंका कैलेंडरेन अपि में दहम हमो पवत्तान्ने तिंग अपि वेंदा वगेम दहम हमो आरंभ करमु मे उतुम श्री सद्धर्मे अवबोध करगेन अप केरेहि लोक सत्या करी अप्रमाण करुणावें देशना कोट वदाल तथागत बुद्ध पियानन हांसे बुद्ध गौरवें धर्म गौरवें युतुव सिहि करगेन नमस्कार पाठे तुम्हारयक् कियला संबुद्ध वंदनावें अपि धाम्मम आरंभ करमु नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स साधु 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 तिरुवन सरणाई अवसराई कल्याण मित्र हेम दिन आगे अपि काले अप्तिस्य पवत्तगेनु लबन अपे सुपुरुदु सदहम हमु अदत में पवत्तन्नट बलापुरुत्तु अपि होरा देखक पमन काले अपने संधा गत करनो पलुमु काले चेदे तथागत देशना बुद्ध देशना विशेषेण सूत्र देशना पदनम करगेन अपि दहम करुणु विवरणे किरीमक किरेनो इतिरि काले अपि साकच्चावट यदा गन्नो एहमै अपे दहम हमु पवत्तेन्नी पलमुयेन मे दहम हमु पिलिबंदव अपि यमक मतक करगमु बुद्धदहमे इलक्कय बुद्धदहमे अपेक्षाव पुद्गल पौरुषय इहल मट्टमकट गेनेम ए मौलिक वशयेन आचार धर्मीयांशयेन ए वगेम चित्तावेगीयांशयेन सह बुद्धिमेयांशयेन केन पौरुषेक तियेन मौलिक अंश तुन हरहा तमै ए इहल तत्त्वयट गेनेम सिदु करन्ने इतिन चर्यात्मक अंशय नैत्तम अपे कायिक वाचसिक हसिरीम पुद्गल संबंधता प्रत्येम द्रव्य भाण्ड वस्तु परिहरणे यम यम तत्व तनतुरु आदि देवल हेसरवीम वेनी अंशय इटादाल अंशय वेन्नि मे चर्यात्मक अंशे एतकोट ए अंशे इहल मट्टमक अति किरीम तमाय मे सील शिक्षावेन किरेन्नि इलंगट अपे हंगीम पेत्त चित्तावेगी अंशे कियला अपि कियनो ए पेत्त अपे चितुम पेतुम अपे अपेक्षा बलापुरुत्तु प्रार्थना इव स्वाभाविकाय हेतुफल धर्मानुकूलाय एवा इहल मट्टमकट रगनेम पिरिसिदु किरीम पालने कर गनीम चित्तावेगी अंशे कियला कियन्ने एतकोट ए पेत्त यहपत् किरीम निवरदि किरीम पिरिसिदु किरीमय समाधि शिक्षावेन किरेन्नि ඊළඟට අපේ පෞරුෂයේ අනිත් කොටස තමයි අනිත් අංශය තමයි අවබෝධාත්මක පැත්ත බුද්ධිමය අංශය. එතකොට ඒකෙත් නිවැරදි අවබෝධයක් පවතින ඕන. මේ නිවැරදි අවබෝධය ඇති කර ගැනීමයි ප්‍රඥා ශික්ෂාවෙන් කෙරෙන්නේ. මේ විදිහට අපේ පෞරුෂයේ මානව පෞරුෂය තල තුනකින් අංශ තුනකින් අපිට දකින්න පුළුවන්. අන්නේ අංශ තුනේ ඉහළ वर्धने पिरीशिधु भव निवेदि भव यहापद भवकिरीम बुधुदहम मे सिधुकू लम तमय निब्बान निवीम शनसीम कीलकिया
පෞරුෂීයංශේ පුද්ගල පෞරුෂේ මානව පෞරුෂේ ඉහළතම වර්ධනීය අවස්ථාව පිරිසිදු බව නිවැරදි බව තමයි නිබ්බාන නිවීම සැනසීම කියලා කියන්නේ. ඒක මේ අපේ පෞරුෂයෙන් තොරව ඉන් පිටස්තරව සිද්ධ වෙන දෙයක් නෙවෙයි. නිවන. ඉතින් ඒකයි නිවන් මග හෙවත් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ පෞරුෂය ඉලක්ක කරලා සකස් කරලා තියෙන්නේ. ආර්ය අෂ්ටාංගික මාර්ගය ඇතුළත් වෙලා තියෙන්නේ. අපේ පෞරුෂීය ගුණාංග ටික වෙන කිසිවක් නැවේ. ඉතින් ඒ ගුණාංග සම්මා කිරීම. දිට්ටි සම්මා කිරීම, සංකප්ප සම්මා කිරීම, වාචා කම්මන්තා ජීව සම්මා කිරීම, වායාම සති සමාධි සම්මා කිරීම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ඉලක්කය. එතකොට මේ මාර්ගාංග 8ම අපේ පෞරුෂය. පෞරුෂයේ කොටස් 8කට බෙදා දැක්වීම. එතන තියෙන්නේ ওই විදිහට අපි දන්නවා මේ ධර්ම මාර්ගයේ යනවා කියන එකෙන් අදහස් කරන්නේ මෙන්න මේ පෞරුෂීය වෙනස ඇති කර ගැනීමයි. ප්‍රධාන වශයෙන් සීල සමාධි අංශ දෙක නැත්නම් කායික මානසික අංශ දෙක යහපත් කිරීම, නිවැරදි කිරීම, පිරිසිදු කිරීම. ඒ සඳහා අවබෝධය අවශ්‍යයි. නිවැරදි අවබෝධය කොහොමද කරන්නේ, කෙසේද කරන්නේ, කුමක්ද ක්‍රමය කියන අවබෝධය අවශ්‍යයි. ඊළඟට අපි මහන්සි වෙලා වැරවැයම් කරලා වායාම කරලා අපිට සිද්ධ වෙනවා මේ පෞරුෂයේ අංශ, මේ පෞරුෂීය තත්වයන් ඉහළ මට්ටමකට ගෙනේ. දැන් අපි මේ සේක කියන වචනයක් පාවිච්චි කරනවා, අරිය ශාวก කියන වචනේ පාවිච්චි කරනවා, තව සමහරට විවාහාරයෙන් බෞද්ධ කියන වචනයකුත් අපි පාවිච්චි කරනවා. ඔය වචන වලින් අදහස් කරන්නේ තමන්ගේ පෞරුෂයේ වෙනස් කරගන්න, උසස් තත්වයට පත් කරගන්න, නිවැරදි කරගන්න උත්සාහ කරන තැනැත්තා කියන අදහස්. මුල් බුදු සමයේ යෙදෙන්නේ මුගක් වෙලාවට සේක කියන වචනේ. ඉතින් සේක කියන වචනේට අර්ථකථන සැපයලා තියෙන්නේ සික්කතීති සේකෝ කියලා. ශික්ෂණය ඇති කරගන්නා බැවින් සේක කියලා. ශික්ෂණය කියන්නේ සිංහලෙන් හික්මීම කියලා කියනවා. පෞරුෂයේ වෙනසක් ඇති කර ගැනීමට ශික්ෂණය කියලා. අරිය ශාวก කියන වචනේත් තියදිලා තියෙනවා. එතකොට ආර්ය ශාวก භාවයේ බුද්ධ ශාวก කියන වචනේත් තියදිලා තියෙනවා. තව යෙදිලා තියෙනවා ධම්මානු සාරි. ධම්මානු ධම්ම පටිපන්නෝ වගේ වචන යෙදිලා තියෙනවා. මේ පෞරුෂීය වෙනස ඇති කර ගැනීමට උත්සාහ කරන පුද්ගලයා හැඳින්වීම සඳහා. එතකොට අපි සියලු දෙනාම අන්නේ උත්සාහය දරන අය. ගිහිව හිටියත්, පැවිදිව හිටියත්, කොහොම හිටියත්. ස්ත්‍රී පුරුෂ භාවය මේකට කොහෙත්ම අදාළ වෙන්නේ නැති එක. ලොකු කුඩා වුණත්, වයසෙන් වැඩි වුණත්, අඩු වුණත් මේ වෙනස කරගන්න පුළුවන්. මේ වෙනස කරගැනීමෙහිලා එවැනි සාධක කිසිවක් බලපාන්නේ නැහැ. ස්ත්‍රී පුරුෂ භාවය හෝ වැඩිහිටි බව, මහලු බව, ලාබාල තරුණ බව හෝ එහෙම නැත්නම් පැවිදි බව, ගිහි බව හෝ මේ වගේ කාරණා තවත් ලෝකයේ සලකන දේවල්, ජන වර්ගිකත්වයන්, ආගමික භාවයන් මේ කිසිවක් මෙම කාර්යයෙහිලා විශේෂ සුදුසුකමක් හෝ විශේෂ බාධාවක් වෙන්නේ නැහැ. අවශ්‍ය වෙන්නේ මේ ධර්ම ප්‍රතිපදාව හරියට තේරුම් අරගෙන මේ ප්‍රතිපදාව පූර්ණේ කිරීම. ඒකයි මේ පෞරුෂීය වෙනස මගින්, පෞරුෂීය වෙනස යනුවෙන් අප කරනු ලබන්නේ. ඉතින් මේ වෙනස කර ගැනීමට අවශ්‍ය දහම් දැනුම තමයි අපි මේ ධර්ම සාකච්ඡා මගින් ඇති කරගන්නේ. එක් පැත්තකින් තථාගත දහම, තථාගත දේශනා, බුද්ධ දේශනා අපිට සූත්‍ර වශයෙන් ගොනු වෙලා තිබෙනවා. එවැනි සූත්‍ර රාශියක් තිබෙනවා සූත්‍ර පිටකේ. අපට එයින් යම් ප්‍රමාණයක් මේ කාර්ය සඳහා, අපගේ පෞරුෂීය වෙනස ඇති කර ගැනීම සඳහා උපකාරී කරගත හැකි. ඉතින් එවැනි දේශනා අප්‍රමාණ තියෙනවා. නමුත් එයින්
අත්‍යවශ්‍ය ටික අපි කතා බහ කරගත්තොත් තීරුම් කරගත්තොත් අවබෝධ කරගත්තොත් අපිට ප්‍රමාණවත් වෙනවා. වැඩි දුර කියවලා මතක තබාගෙන සිටීම නරක නෑ, හොඳයි. නමුත් මේ කාර්යය සඳහා අත්‍යවශ්‍ය කොටස අපිට තෝරලා බේරලා අරගෙන ඒක අපිට භාවිතා කළ හැකි. ඉතින් ඒ බුද්ධ දේශනා තේරුම් බේරුම් කර ගැනීම ඊළඟට මේ ධර්ම මාර්ගයේ ඉදිරියට යද්දි අපිට යම් යම් ගැටලු ප්‍රශ්න ඇති වෙනවා මේ මාර්ගයට අදාළව. අන්න ඒව සාකච්ඡා කර ගැනීම, निराකරණය කර ගැනීම ඔන්න ඔය කටයුත්ත තමයි අපි මේ ධම් සභාවකින් ධර්ම සාකච්ඡාවකින් කරන්නේ. ඉතින් අදත් අපි මේ එකතු වෙලා ඉන්නේ උතුම් කටයුත්තට. අපි අපේ ධර්ම සාකච්ඡාවට මාතෘකාවක්, තේමා පාඩයක් තියාගෙන තිබෙනවා. යථාභූත ඥාන දර්ශන කියලා, ඇති තතු දැකීම කියලා අපි ඒක සිංහලෙන් පරිවර්තනය කරගන්නේ. ඇත්ත කියන්නේ ඇත්ත කියන කී අදහස, පවතිනවා කියන අදහසයි. පාලි වචනයකට දෙන්නේ භූතං කියලා, භූත කියන වචනේ අදහස පවතීම, පවත්නා දේ කියන එකයි. පැවැත්ම කියන අදහස. භවති කියන ක්‍රියාපදයේ හැදෙන්නේ පවති, වෙයි කියන අදහස දෙන ක්‍රියාපදයේ සකස් වෙන්නේ එයින්මයි. එතකොට පවතින දේ කුමක්ද? ඒක විවිධ විදිහට අර්ථකථනය කරන්න පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේ ඉතාම ප්‍රායෝගිකව අපිට තේරෙන විදිහට පවතින දේ විස්තර කරලා තියෙනවා. සරලවත් සංකීර්ණව ඉතාම සංක්ෂිප්තව දේශනා කරනකොට පවතින දේ වෙන්නේ නාම රූප. ඉතින් නාම රූප කිව්වම සමහර කෙනෙකුට ඒ තරම් ගෝචර වෙන්නේ නැහැ. අමාරුයි, සංකීර්ණයි, සංක්ෂිප්තයි, සංයුක්තව කියලා තියෙනවා. ඒක ටිකක් විස්තරව කිව්වම, සවිස්තරව කිව්වම අපිට කියන්න පුළුවන් නාම මෙහෙමයි, රූප මෙහෙමයි කියලා. ඒ කියන්නේ රූප කිව්වොත් සතර මහා භූත සහ ඒවා එකතු වෙලා හැදෙන දේවල්. නාම කිව්වොත් වේදනා, සංඥා, චේතනා, පස්ස මනසිකාර. සමහරවිට එහෙම කිව්වමත් කෙනෙකුට ඒ තරම්ම ගෝචර නොවෙන්න පුළුවන්. ඊට පස්සේ ඌව එකට ක්‍රියාත්මක වෙන අවස්ථාවල් පෙන්වලා දෙනවා. පේනවා, ඇහෙනවා, දැනෙනවා, වැටහෙනවා කියලා. ඊට පස්සේ පෙනීම මොනවද පේන්නේ? රූප. මොනවද ඇහෙන්නේ? ශබ්ද. මොනවද ඇහෙන්නේ? මොනවද දැනෙන්නේ? ගන්ධ, රස, පහස. මොනවද වැටහෙන්නේ? යම් යම් ස්වභාවයන් කියලා ඔහොම තෝරලා දෙනවා. එතකොට තවත් සවිස්තරව කියලා දෙනවා මේ ඇහැ, කන, නාසය, දිව, කය, මන, ඒ වගේම ඒවට ගෝචර වෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ධර්ම. ඒව ගෝචර වීම නිසා සිදුවෙන හඳුනා ගැනීම, විඳීම්, වේදනා, සංඥා, ඒ අනුව සිතන ගති, හිතලා ඒවා හිතීමට අනුව කියන කරන ස්වභාවය, චේතනා, කර්ම, මෙන්න මේ සමස්තය තමයි ඇත්ත. පවතින දේ වර්තමාන මොහොතේ පවතින්නේ ওই ටික තමයි. ඉන්ද්‍රිය හය තියෙන, ගෝචර වෙන දේවල් හයක් තියෙන. තී ගෝචර වුණාම අඳුනා ගන්න, අඳුනාගත්ත දේ විඳිනවා, විඳපු දේ ගැන හිතනවා. ඉතින් හිතලා කරනවා. ওই ටික තමයි ඇත්ත. ඉතින් එහි ස්වභාවය යත යම්සේද ඥාන දස්සනං භූතං යත ඥාන දස්සනං යත භූතං ඥාන දස්සනං. මේ ස්වභාවය අපි ඥානයට දැర్శණය කරගන්නවා, නුවණින් දකිනවා ඇත්ත తత్వය. ඉතින් ඔය සියල්ලෙහි ස්වභාවය නම් අනිත්‍ය ස්වභාවයයි, අනත් ස්වභාවයයි, දුක්ඛ ස්වභාවයයි, විපරිණාමයට පත් වෙන ස්වභාවයයි, හැටගෙන පැවති නිවාවන ස්වභාවයයි. ඉතින් ওই විදිහටයි මේ යථාභූත ඥාන දස්සන. ඉතින් ඇතිතතු පෙන්නුයි ඇයි? ඇතිතතු දකින්නේ ඇයි අපි? ඇත්ත తත්වයම, හැබෑ తත්වයම දැකිය යුත්තේ ඇයි?
මේ හැබෑ තත්ත්වයේ නොදකින්න තැන තමයි මේ මූලික ගැටලුව පැන නගින්නේ. තණ්හා කියලා අපි ඒකට කියනවා. ඒක නිසා තමයි දුක ඇති වෙන්නේ. තණ්හා කියන්නේ මූලික ගති මනෝභාවයන් තුනක එකතුව ඇලීම ගැටීම මුලාව කියලා අපි ඒකට කියන නැත්නම් රාග දෝෂ මෝහ කියලා පාලියෙන් කිය මේ තුනේ එකතුවට තනි වචනයක් පාවිච්චි කරනවා තණ්හා කියලා. එතකොට තණ්හා ඇති වෙන්නේ වේදනා පච්චය විඳීම නිසා. ඉතින් විඳීම කියන එක ස්වභාවික සංසිද්ධිය. ඒක අපිට වළක්වන්න බෑ කාටවත්. ඔය කියන ඇත්ත කියන දෙයට අයිති දෙයක් පවතින දෙයක් මේ වේදනා කියන தත්ත්වය. ඉතින් මේ විඳීමත් සමග ඇති වෙන தත්ත්වයක් වේදනා පච්චය තණ්හා. විඳීම නිසා බැඳීම. රාග වශයෙන් බැඳෙනවා, දේශ වශයෙන් බැඳෙනවා, මෝහ වශයෙන් බැඳෙනවා. ඉතින් මේ බන්ධණයට සම්බන්ධතාවයට තමයි තණ්හා කියන්නේ. ඉතින් ඒක අපි සිද්ධ වෙන ආකාරය දකින්න. ඉතින් ඕක දැක්කම අපි තණ්හා උපාදාන වෙලා උපාදාන එක්ක ඇති වෙන මේ උපාදාන කන්දා දුක්ඛ උපාදායන නිසා ඇති කරන්නා වූ දුක්ඛ ස්වභාවය දුෂ්කරතාවය පෙළෙන ගතිය ඒක අපිට අවබෝධ කරන්න පුළුවන් මේ පෙළෙන ගතිය දුක්ඛ උපාදානය නිසා වෙනවා කියන කාරණය උපාදාන කන්දා දුක්ඛ කන්දයන්ට උපාදාන වීම දුක කියලා අපි තේරුම් ගන්න. ඉතින් මේ දිනවල අපි සාකච්ඡාවට ආරම්භ තියෙන්නේ මේ කන්ද පිළිබඳ කිසියම් බුද්ධ දේශනාවක්. අපි ඒක හඳුන්වනවා මහා පුන්නම සූත්‍රය කියලා. සූත්‍ර පිටකේ දෙවෙනි කොටස වන මජ්ඣිම නිකායේ උපරිපන්නාසකේ දේවදහ වර්ගයේ ඇතුළත් දේශනාවක් මහා පුන්නම සූත්‍රය. ඉතින් කිසියම් දවසක පුර 15ක් දවසක රාත්‍රී කාලයේ හඳපානි බුදුරජාණන් වහන්සේ එලිමහනේ භික්ෂුන් වහන්සේලා සමග වැඩ සිටි අවස්ථාවක ඇතිවෙච්ච ධර්ම සංවාදයක් විදිහටයි මහා පුන්නම දේශනාව අපිට හමු වෙන්නේ. ඉතින් අපි මේ සූත්‍රයේ කොටසක් පහුගිය සාකච්ඡාවේදී තේරුම් කරගත්තා. මූලික ප්‍රශ්න කීපයක් මෙතෙන්දී ප්‍රශ්න පිළිතුරු විදිහට තමයි මහා පුන්නම දේශනාව යන්නේ. යම් භික්ෂුවක් ප්‍රශ්න කරනවා. පළමුවෙන්ම ප්‍රශ්න කරන්නේ මේ පංච උපාදානස්කන්ධ පිළිබඳව සඳහන් කළා. මේවද පංච උපාදානස්කන්ධ කියන්නේ. රූප උපාදානස්කන්ධේ, වේදනා උපාදානස්කන්ධේ, සංඥා උපාදානස්කන්ධේ, සංකාර උපාදානස්කන්ධේ, විඤ්ඤාණ උපාදානස්කන්ධේ කියන මේ පහ ගැන කියලා. ඉමේනුකෝ බන්තේ පංච උපාදානස්කන්ධා ස්වාමීනි පංච උපාදානස්කන්ධ කියන්නේ මේවද කියලා අහනවා. බුදුරජාණන් වහන්සේගේ පිළිතුර ඔව් කියන එක. ඊළඟට ඒ පළවෙනි ප්‍රශ්නේ අපි ඒක කතා බහ කළා. දෙවෙනි ප්‍රශ්නයක් හැටියට මතු කළා ඉමේ පන බන්තේ පංච උපාදානස්කන්ධා කිම් මූල පංචස්කන්ධයට උපාදාන වීම නැත්නම් පංච උපාදානස්කන්ධයක් සකස් වීම කුමක් මුල් කරගෙනද සිද්ධ වෙන්නේ කියලා. ඒකට පිළිතුරු දුන්නේ ඡන්ද මූලක පංච උපාදානස්කන්ධා කියලා. පංචස්කන්ධය පිළිබඳ මේ උපාදාන ස්වභාවය ඇති වෙන්නේ ඡන්දය මූලික කරගෙන. ඡන්ද කියන වචනේ අපි විස්තර කරගත්ත, තේරුම් කරගත්ත පහුගිය සාකච්ඡාවේදී මනසේ ඇති වෙන නැඹුරුතාවය නැත්තම් ප්‍රතික්ෂේප කරන ගතිය ඡන්ද කිව්වම කැමැත්ත හෝ අකමැත්ත දෙකම අදාළ වෙන්නේ. වර්ණය තෝරන ගතිය ඡන්දේ තියෙන්නේ. එතකොට පංචස්කන්ධයට මෙහෙම ඡන්දයක් ඇති වෙන්නේ. ඇයි? එහි තියෙන වින්දනීය ස්වභාවය නිසා. වේදනා ස්වභාවය නිසා ඒ පංචස්කන්ධයේ විසින් රූපය රූපස්කන්ධේ වේදනාස්කන්ධ සංඥාස්කන්ධ සංකාරස්කන්ධ විඥානස්කන්ධ කියලා ස්කන්ධ පහ විසින් ඇති කරන වේදනා තත්වය සුඛ හෝ දුක්ඛ හෝ අදුක්ඛම සුඛ තත්වයේ විසින් මේ ඡන්දය ඇති කරනු ලබන කැමැත්ත හෝ අකමැත්ත මේ ස්වභාවය. ඉතින් ඡන්ද මූලක පංච උපාදානස්කන්ධා කියලා
බුදුරජාන් වහන්සේ පිළිතුරු දුන්නා. ඊළඟට මේ ප්‍රශ්න දෙක තමයි අපි ඊයේ කලින් සාකච්ඡාවේදී අපි සැලකිල්ලට ගත්තේ. ඉතින් ඉඳලා ඉස්සරහට අපි සූත්‍රයේ සාකච්ඡා කරගෙන යමු. ඊළඟට අහන ප්‍රශ්නේ ටිකක් සංකීර්ණ ප්‍රශ්නයක්. පාලියෙන් තියෙන්නේ මෙහෙමයි, තං ඒව නුකෝ බන්තේ උපාදානං තේ පංච උපාදානස්කන්ධා උදාහු අඤ්ඤත්‍ර පංච උපාදානස්කන්ධේහි උපාදානං. මේවා පරිවර්තනය ඒ තරම්ම ප්‍රශස්ත විදිහට සිංහලෙන් අපිට හමු වෙන්නේ නැහැ. දැන් ඡන්ද කියන වචනෙට තණ්හා කියලා පරිවර්තනය දීලා තියෙනවා. ඇත්තටම ඒක සුදුසු නෑ. බුද්ධ ජයන්ති පරිවර්තනයේ පවා තණ්හා කියන වචනයට තෘෂ්ණාව කියලා තමයි පරිවර්තනය කරලා තියෙන්නේ. ඡන්ද කියන වචනේ පරිවර්තනය කරලා තියෙන්නේ තෘෂ්ණාව කියලා. තෘෂ්ණාවට වෙනම වචනයක් පාලි භාෂාවේ දෙන තණ්හා කියලා. ඡන්ද කියන්නේ වෙනම ස්වභාවයක්. ඉතින් මේ වගේ පරිවර්තනවල තියෙනවා යම් යම් සිංහල භාෂාවේ වචන නැතිකම නිසා වෙන්නත් පුළුවන්. පරිවර්තනය කර නැත්තෝ ඒ තරම්ම ගැඹුරට මේවා මොකද මේවා මනෝභාවයන්. මේ ඡන්ද තණ්හා උපාදාන කියන ඒවා මේ ඇහිම් බලන්න පුළුවන්, අතින් අල්ලලා පෙන්වන්න පුළුවන්. එහෙම නැත්තම් මේ පරිේෂණාගාරයක පරිේෂණ උපකරණයකට හසු කරලා ඒ ගති ලක්ෂණ පෙන්වන්න පුළුවන් ඒවා නෙමෙයි. මේවා මනුෂ්‍ය මනසේ ඇති වෙන මනෝභාවයන්. එතකොට මේවා තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ භාවනාවෙන්මයි. භාවනාව කිව්වම ඒකෙන් අදහස් කරන්නේ විශේෂයෙන් මානසිකාර මේවා ක්‍රියාත්මක වෙන අවස්ථාවේ සිහිනුවන පවත්වලා බැලුවොත් මේ මනෝභාවයේ ස්වභාවය අපිට තේරෙනවා. ඒක තේරෙන්නේ පච්චත්තයක් විදිහට, ප්‍රත්‍යක්ෂයක් විදිහට, අජ්ජත්තික දෙයක් විදිහට. ඇතුළත තමා තුළ ක්‍රියාත්මක වෙන මොහොතේ එහි ස්වභාවය තමන්ට දැක ගන්න පුළුවන්. ඒක නිසා මේ ඡන්ද තණ්හා කියන දෙකේ ලොකු වෙනසක් තියෙනවා. ඡන්දය කියන එක බොහොම සරල සංසිද්ධියක්. කැමැත්ත හෝ අකමැත්ත. නමුත් තණ්හා කියන එක ඊට වඩා ටිකක් ප්‍රබල මනෝභාවයක්. තණ්හා කියන එක සාමාන්‍යයෙන් සමාරම්භක අවස්ථාව අපිට ඡන්ද කියන්න පුළුවන්. යම් කිසි දෙයකට තියෙන විශේෂ වර්ණීය ලක්ෂණය, තෝරන ලක්ෂණය. මේක මට ඕමනයි, මේක මට ඕමන නැහැ. මෙයා මට ඕමනයි, මෙයා ඕනේ නැහැ. මේ දේ ඕමනයි, මේක ඕනේ නැහැ. ආදී වශයෙන් ඡන්දයේ තියෙන්නේ මේ වරණ, ඒ කියන්නේ තෝරන ලක්ෂණයක් මූලික වශයෙන් තියෙන්නේ. නමුත් තෘෂ්ණා නැත්නම් තණ්හා ඊට වැඩිය ප්‍රබලයි. ඒකේ තියෙනවා අර ඇලෙන ගැටෙන මුලා වෙන මනස තදින් අරමුණ සමග ඇලෙන ගැටෙන මුලා වෙන ස්වභාවය තණ්හාවේ තියෙනවා. ඡන්දයේ එහෙම එකක් නැහැ. ඡන්දයේ තියෙන්නේ වරණ ලක්ෂණය, තෝරා ගන්න ලක්ෂණේ පමණයි. ඒකේ ඇලීමක් ගැටීමක් මුලාවක් ඡන්දේ නැහැ. එතකොට ඡන්ද කියන වචනෙට තණ්හාව කියලා සිංහ පරිවර්තනය කිරීම බරපතල විදිහේ පරිවර්තන දෝෂයක් වෙනවා. නමුත් එහිම තමයි පරිවර්තකය පරිවර්තනය කරලා තියෙන්නේ. ඒක ඉතින් භාෂාවෙන් මේක ඉදිරිපත් කරන්න ගියාම ඇති වෙන ගැටලුව. ඒක නිසා ධර්මය භාෂාවෙන් තෝරගන්න පුළුවන් එකක් නෙවෙයි. ඒක භාවනාවෙන් තමයි මූලික වශයෙන් තෝරගන්න ඕන. ඒකේ ස්වභාවය. ඉතින් අපිත් මේ ධර්ම විවරණ කරන්නේ භාෂාව පදනම් කරගෙන, භාෂාවෙන් තමයි, වචන වලින් තමයි, වාක්‍ය වලින් තමයි. නමුත් මේ කතා කරන දේ අපි භාවනාවෙන් දකින්න ඕන. ඇතුළතින් ජානතෝ පස්සතෝ. අපි මේ දැන් කරන විවරණයේ කෙරෙන්නේ ජානාති, දැන ගැනීම පමණයි. නමුත් ඊළඟ පියවර පස්සති, දැක ගැනීම. අන්නේ දැක ගැනීම කියන එක කෙරෙන්නේ භාවනාව තුළින්. භාවනාව කියන එක මම අදහස් කරන්නේ මේ දේවල් තමා තුළ ක්‍රියාත්මක වෙන මොහොතේ සිහිනුවන පවත්වලා එහි ස්වභාවය තේරුම් ගැනීම. අපිට දැක ගන්න, අපිට
දකින්න පුළුවන් අප තුල සිද්ධ වෙන තෝරන ගතියක් ඇතැම් දේවල් අපි සිලෙක්ට් කරනවා කියලා කිය. ඉතින් මේක මේක හොඳයි. මේක ගැළපෙනවා. මේක යෝග්‍යයි. මේක හරි නෑ. මේක ගැළපෙන්නේ නෑ. මේක යෝග්‍ය නෑ. මේකෙන් වැඩක් නෑ. ප්‍රයෝජනයක් නෑ. මේක නම් ප්‍රයෝජනයක් තියෙනවා. මේකෙන් වැඩක් ගන්න පුළුවන්. ආදී වශයෙන් කියලා අපි නාම රූප ධර්ම තෝරනවා. මෙන්න මේ තෝරන ගතිය ඡන්ද කියන ලක්ෂණය. තෝරන ගතිය. ඒක මේ ක්ලේශයක් නෙමෙයි ඇත්තටම. මහා බරපතල ක්ලේශයක් නෙමෙයි ඒක. කොහෙත්ම ක්ලේශයක් හැටියට ගන්න බෑ අපිට ඡන්ද කියන්නේ. ඉතින් ඡන්ද ඊට පස්සේ රාග තණ්හා රාග වගේ පැත්තට හැරෙනකොට තමයි ක්ලේශ බවට හැරේ. තණ්හා වෙනකොට නම් මනස කෙලෙසුණු ගතියක් තියෙනවා. ඒ කියන්නේ අර තෝරපු එක දැන් හොඳයි කියලා තේරුවනේ මේක ප්‍රයෝජනයි කියලා තේරුවනේ යම ඡන්ද කරලා ඒ තෝරපු එකට තදින් මනස ඇලෙනවා ඒක. තදින් යොමු වෙනවා. ඒක ඕනෙමයි. ඕනෙමයි. නැතුව බෑ. ඒක ඕනෙමයි. එහෙම වෙන්නම ඕනේ. ආදී වශයෙන් කියලාන්නේ තෙන්ට එනකොට අර මනසේ තියෙන ප්‍රභාස්වර ගති අර යමක් තෝරද්දිත් මනස ප්‍රභාස්වරව තියෙනවා. නමුත් තෝරපු දේ හොඳයි ඕන ප්‍රයෝජනවත් කියලා තෝරපු දේ ඕනෙමයි ඒක හොඳමයි ඒක ප්‍රයෝජනවත්මයි කියලා ටිකක් මනස ඒ පිළිබඳව දැඩි වෙන ගතියක් තියෙනවා. එතකොටම අර මනසේ ප්‍රභාස්වර ගතිය නැති වෙනවා. දැන් තණ්හාවට ආපුවම තියෙන ලක්ෂණේ තමයි මනසේ තියෙන ප්‍රභාස්වර ස්වභාවය නැති වෙලා තියෙනවා. මේ ඒ වගේම මනසේ තියෙන අර සංසුන් බව සංහිඳියා ලක්ෂණේ තැම්පත් ගතිය අඩු වෙලා තණ්හා මට්ටමට ආපුවා. ඊළඟට අර ඡන්දේදී මේක අනවශ්‍යයි මේක යෝග්‍ය නැහැ මේක අවශ්‍ය නැහැ සුදුසු නැහැ කියලා යම් කිසි තීරීමක් කරන්නේ. එතෙන්දී ඒ ප්‍රභාස්වර ගතිය මනසේ තියෙනවා. නමුත් අර අවශ්‍ය නැහැ සුදුසු නැහැ යෝග්‍ය නැහැ කියන තෝරපු එක ගැන එක ඕනෙම නැහැ ඒක අවශ්‍යම නැහැ අයින් කරන්න ඕන බැහැර කරන්න ඕන කියන එක්තරා තද ගතියකට මනසපත් වෙනවා. ඕකට අපි දෝෂ කියන අර ස්වභාවයේ රාග දෝෂ කියන. එතකොටත් මනසේ තියෙන ප්‍රභාස්වර ගතිය නැතිලා. මේක අපිට අපි තුලින් හොඳට දකින්න පුළුවන්. ඔය තණ්හාව නැතිලා ඒ මනස හරි ප්‍රභාස්වරව තියෙන. සංසුන්ව තියෙන, තැම්පත්ව තියෙන. හැබැයි මොකක් හරි දැක්කම අපි ඕක තෝරනවා, ඡන්ද කරනවා. ඡන්ද කරනවා මේක හොඳයි. මේක ලස්සනයි. මේක ප්‍රයෝජනවත්. මේක භාවිතයට ගත හැකි මේක වැඩක් නැහැ ප්‍රයෝජනයක් නැහැ ආදි වශයෙන් ඒ ඡන්ද කිරීම වර්ණය තේරීම ප්‍රශ්නයක්වත් නෙවෙයි. ඒක ස්වභාවයයි මොහොතේ හිත ප්‍රබෝෂරය. නමුත් මේ තෝරපු දේවල් වලට තදින් මනස ඉල්ලා සිටීම තදින් ප්‍රතික්ෂේප කිරීමත් කියන ස්වභාවයක් ඇති වෙනවා. ඔකට පාලියෙන් රාග දෝෂ කියන අන්නේ තෙන්ට එනකොට මනසේ ප්‍රභාස්වර ගතිය නැති වෙලා තියෙනවා. අනිත් එක තමයි මනස විවෘතව හිතන ලක්ෂණේ පව ක්‍රමයෙන් අඩු වෙනු තණ්හාවට එනකොට. උපාදානෙට එනකොට නම් ඒ විවෘත චින්තනය හොඳටම මොට වෙනවා. උපාදාන මට්ටමේ. තණ්හා මට්ටමේදී විවෘතව හිතන්න පුළුවන් ස්වභාවය සෑහෙන පමණ අඩු වෙලා. මොකද කොටු වෙනවා මනස. දැන් හොඳයි කියපු එක හොඳයි හොඳමයි ඒකම ඕන ඒක නැතුව බෑ කියලා එහෙම දේවල් එහෙම ස්වභාවයක් ඇති වෙනවා. ඊළඟට අකමැති තෝරපු සමහර දේවල් තියෙනවනේ මේක සුදුසු නෑ අවශ්‍ය නෑ ගැළපෙන්නේ නෑ කියලා. ඒක තදින්ම බැහැර කරන්න ප්‍රතික්ෂේප කරන්න අයින් කරන්න මනස පෙළඹෙන ගතියක් එනවා. ඒ තෙන්ට එනකොට මනසේ ප්‍රභාස්වර ගතිය නැති වෙලා තියෙනවා. මේ තණ්හාවේ ඒකයි ස්වභාවය. තණ්හාවේ ස්වභාවය ඒකයි. මෙතෙන්දී අර වේදනා පච්චය විඳීම නිසා තමයි මේ තෝරන්නේ.
ප්‍රශ්නයක් විඳලා තමයි තෝරන්නේ ඒකයි ස්වභාවයේ ඒ ලක්ෂණය ඒ ස්වභාවයේ අපි අපතුලින් දකින්නවා මේ අපේ මනසේ සිද්ධ වෙන මේ හරි ස්වභාවික සංසිද්ධියක් මේක මේක මේ මහා බරපතල මේ අපේ පසින්දුරන්ට සහ මනසට ගෝචර කරගන්න බැරි එහෙම දෙයක් නෙමෙයි අපි සංසම් වෙලා අපේ මනස දිහා බැලුවොත් අපි මේ ඉන්ද්‍රියාරම්මන එක්ක කටයුතු කරන ආකාරය ඇහැට පේන දේ කනට ඇහෙන දේ නාසයට දිවට කයට දැනෙන දේ මනසට වැටහෙන දේ එක්ක කටයුතු කරන මනස එක්තරා ප්‍රතිචාර දක්වීමක් ආරම්භ කරනවා ඉතින් ආරම්භ කරන එක අර සංඥා වේදනා දෙකෙන් පටන් ගන්න. ඉතින් සංඥා වේදි කරන්නේ හුඟක් වෙලාවට මේක විඥාන කිව්වොත් වඩා සුදුසුයි. ඉතින්දි කරන්නේ හුඟක් වෙලාවට ඒ රූපේ ශබ්දේ ගන්ධේ රසේ ස්පර්ශේ සහ ධර්මතාවයේ හඳුනා ගන්න. ඒක විඳින්න. ඉතින් හඳුනගෙන විඳ ගමම මේ ඡන්ද පටන් ගන්න. ඡන්දේ පටන් ගන්න. වරණය තෝරන්න පටන් ගන්න. මේක හොඳයි මේක හොඳ නැහැ. මේක ප්‍රයෝජනවත් නැහැ කියලා. ඉතින් ওই අවස්ථාවල ඇත්ත වශයෙන්ම මනස ප්‍රබෝෂරෝ තියෙන. සබාධම ඇතුලේ යන්නේ තාමත් මනස. සබාධම ඇතුලේ යන්නේ. මේ සබාධම ඇතුලේ යනකම් හැම දෙයක්ම ස්වභාවිකයි ප්‍රබෝෂරයි. හැබැයි එක්තරා තැනකදී අස්වාභාවික වෙන්න පටන් ගන්න. අස්වාභාවිකත්වයේ ආරම්භය හැටියට අපිට ප්‍රත්‍යක්ෂයි මේ තණ්හා කියන ස්වභාවය. අර තේරීම එක්ක පටන් ගන්නවා එක්තරා ප්‍රමාණයකට ඇලෙන්න සහ ගැටෙන්න සහ මුලා වෙන්න. මේ මෝහ කියන ස්වභාවයේ හරි සියුම් එකක්. අර තෝරපු දේ පිළිබඳව එක්තරා ප්‍රමාණයකට නිත්‍ය ආත්ම විදියට හිතන ගතියක් මම දාලා ගන්න ගතියක් තියෙනවා මෝහයේ තියෙන හුඟක් එහෙමයි මේ හොඳයි කියලා තෝරපු එක මට ඕන චිරව තියෙන්න ඕන ඒක වැඩි ඒ විදිහටම තියෙන්න ඕන නැත්තම් ඒක එන්න එන්න වැඩි වෙන්න ඕන හොඳයි කියලා තෝරපු ඔහොම ටිකක් අර සබා දහමට පටහැනිව හිතන්න පටන් ගන්න ඊළඟට අර හොඳ නෑ නරකයි ඕනේ නෑ අවශ්‍ය නෑ ප්‍රයෝජනයක් නෑ කියලා තේරුවානේ තව කොටසක් ඉතින් ඒක එහෙම ඒක අයින්ම වෙන්න ඕන ඉවත්ම වෙන්න ඕන තියෙන්නම බෑ බැහැර කරන්නම ඕන ඒක අඩු වෙන්නම ඕන වැඩි වෙන්න බෑ කියලා සබා දහමට හේතුඵල ධර්මතාවයට පිටස්තරව හිතන ගතියක් එනවා මෝහ ගතියක් මෝහ කියන එකට සිංහලෙන් කියන්නේ මෝඩ කියලා මුග්ධ කියලා මොකද සබාධහමට අනුව බැලුවොත් අර අපි හොඳයි කියලා තෝරපු එක මේ වර්තමාන මොහොතේ හොඳ වෙන්න පුළුවන්. නමුත් තව ටිකකින් ඒක නරක වෙන්නත් පුළුවන්. ඊට පස්සේ තව නරකයි කියලා තෝරපු එක දැන් නරක වෙන්න පුළුවන්. නමුත් තව ටිකකින් ඒක හොඳ වෙන්න පුළුවන්. හේතුඵල ධර්ම අනුකූල විපරිණාම ධර්මයට අනුව. ඉතින් එහෙම හිතෙන්නේ නැහැ. අර ස්වභාවිකත්වයට පිටින් හිතන ගතියක් වෙනෝ මෝහය. ඉතින් මොකද වෙන්නේ ඒ ස්වභාවිකත්වයට පිටින් හිතුවට එහෙම වෙන්නේ නැහැ සංසිද්ධිය වෙන්නේ ස්වභාවිකත්වයට අනුව හේතුඵල ධර්මතාවයට අන්න එතන එක්තරා තද ගතියක් ඇති වෙනවා මෝහක මෝහය නිසා මේ මූඩ ස්වභාවයේ මුග්ධ මෝඩ ගතිය නිසා මුලා ගතිය ඉතින් ওই විදිහට අපේ මනස මේ ස්වභාවිකත්වයේ සිට ක්‍රමයෙන් අස්වාභාවිකත්වයට මාරු වෙනවා. මාරු වෙන පළවෙනි පියවර වෙන්නේ තණ්හා. තණ්හා කියනකොටම අපේ මනස එක්තරා අස්වාභාවිකත්වයකට මාරු වෙලා තියෙනවා. එතකොට අර ප්‍රබෝෂර ගතිය නැහැ. සංසුන් ගතිය නැහැ. ඊට පස්සේ අර කියන කම්මඤ්ඤ ගතිය නැහැ. කර්මන්නේ මුදු. මුදු කම්මනීය මෘදු බව කර්මන්නේ ගතිය. ස්ථාවර ගතිය, පබාස්වර ගතිය ගිලිහිලා තියෙන. උපාදානයට ආපුවම ඒක ඊටත් වැඩිය බරපතල විදියට හරිම පටු වෙලා මනස ප්‍රබෝෂර මනස හරීම ප්‍රබුද්ධයි විවෘතයි මහා පළල් මනසක් ප්‍රබෝෂර මනස සැහැල්ලුයි ප්‍රබුද්ධයි විවෘතයි පළල්
විශාල පරාසයක් ගෝචර වෙනවා ප්‍රභාෂර මාසේ. ඒකනේ බුද්ධ බුදුරජාණන් වහන්සේලාට අප්‍රමාණ ඤෙය්‍ය මණ්ඩලය කියන්න බැරි තරම් විශාලයි කියලා කිය. විශාල පරාසයක් ගෝචර වෙනවා. හරිම ප්‍රභාෂරයි මනස. හරිම සැහැල්ලුයි මනස. අපිට මේක අපිටුරින් දකින්න පුළුවන් දෙයක්. අපි අර තෝරලා ඡන්ද කරලා තණ්හාවට වැටුණු ගමන්ම අර ප්‍රභාෂර ගතිය නැති වෙලා ගිහිල්ලා තියෙනවා. අර විවෘත ගතිය නැති වෙලා සංවෘත වෙලා මනස. හරිම පටු වෙලා කොට වෙලා. එතන පේන්නේ හරි කොටට පේන්නේ. දුර පේන්නේ ළඟ විතරයි. ඒ කියන්නේ හරි කෙටියෙන් පේන්නේ. පටු මනසක් ඇති වෙනවා. ඉතින් මෙන්න මේ ස්වභාවය අපි තේරුම් ගන්න ඕන. ඡන්ද තණ්හා උපාදාන මේ මේ බුද්ධ දේශනාව ඇතුලේ මේ වචන තුන පාවිච්චි වෙනවා. මේක තවත් තැන් වලත් අපි දැකලා තියෙනවා. ඉතින් මේවා මේ වචන වලින් කියන්න අමාරුයි. නමුත් ඔය ටිකක් අපි උත්සාහ කරන වචන භාවිතා කරලා මේක පැහැදිලි කරන්න. ඉතින් උත්සාහ කරන ඕන අපි නිතරම අපේ මනසේ ඇති වෙන මේ ප්‍රභාෂර ස්වරූපේ නැති වෙලා ගිහිල්ලා ඒක හරි පටු වෙලා මහා බර. අර සැහැල්ලු ගතිය මනසේ තියෙන සැහැල්ලු ගතිය නැති වෙලා යනවා. මහා බර. අපි වෙනිකමට කියන්නේ හිතේ මහා බරක් තියෙනවා කිය. මේ දවස්වල ඒ හිතේ බරක් තියෙනවා කියලා කියන්නේ හිත තණ්හාවට වැටිලා තියෙන. එක්කෝ මොකක් හරි අර වර්ණ කරපු තෝරපු ඡන්ද කරපු දේ මේ මොකක් හරි තදට අල්ලලා ඕනෙමයි කියලා. එහෙම නැත්නම් එපාමයි කියලා. එහෙම නැත්නම් මෝහ ගතියට ඒක එහෙමමයි. එහෙමම වෙන්න ඕන. ඒ විදිහටම වෙන්න ඕන. මෙහෙමම වෙන්න ඕන කියලා අර මෝඩ ගතියට වැටිලා. ඉතින් ওই වෙලාව තමයි අපි කියන්නේ හිත හිත මහා බරක්. හිතේ මහා බරකින් ඉන්නවා කියලා. භාර කියන වචනේ බුදුහාමුදුරුවෝ පාවිච්චි කරලා තියෙනවා. ස්කන්ධ භාරය කියනවා ඒ අවස්ථාව. ස්කන්ධ භාරය. දාතන් වහන්සේලා හඳුන්වන්නේ ඕහිත භාරෝ කියලා. බර බිම තැබූ බර බැහැර කළ කියලා. එහෙම බරක් නැහැ. බරක් නැහැ. මේකේ ඇත්ත தත්ත්වය අවබෝධ වුණාම අර බර අයින් වෙනවා. ප්‍රභාෂර වෙනවා හිත. සැහැල්ලු වෙනවා. තැම්පත් වෙනවා. සංසුන් වෙනවා. ඉතින් මේක මේ මම මේ කියන දේ මම මේ කල්යාණ මිත්‍රෝ ඕනම කෙනෙකුට මේ පරිශ්‍රණය කරන්න පුළුවන්. මේ පරිශ්‍රණය කරන්න පුළුවන්. ඒක බැරි නේ. උත්සාහ කරන්න. උත්සාහ කරන්න. ඒකයි අවශ්‍ය වෙන්නේ. ඉතින් එතකොට ඔය පංචස්කන්ධ පිළිබඳ ඡන්දය ඇති වෙනවා ඉස්සර වෙලා. ඊට පස්සේ තමයි තණ්හා උපාදාන ඇති වෙන්නේ. එතකොට මේ උපාදාන පිළිබඳ ප්‍රශ්නේ තමයි මේ විශ්ව අහන්නේ. එතකොට තුන්වෙනියට අහන ප්‍රශ්නය තරම සංකීර්ණ. මේක තෝරන්න ගිහිල්ලා තමයි මම මේ අතිරේක කරුණු ටිකක් මතක් කළේ. බුදුරජාණන් වහන්සේගෙන් අහනවා තං ඒවනකෝ බන්තේ උපාදාන තේ උපාදාන කන්දා උදාහ වඤ්ඤත්‍ර පංච උපාදාන ඡන්දේහි උපාදාන. මේක ටිකක් සංකීර්ණ ප්‍රශ්නයක්. එතකොට දැන් පංච උපාදාන කන්ද කියලා කියන්නේ මේකමද? තං ඒව නොකෝ මේකමද? පංච උපාදානස්කන්ධය පංචස්කන්ධයමද පංච උපාදානස්කන්ධ වෙන්නේ? එහෙම නැත්නම් ඊට පරිබාහිරින් පිටස්තරයෙන් අඤ්ඤත්‍ර. අඤ්ඤත්‍ර කියන්නේ ඒකෙන් බැහැරව, එතනින් තොරවද මේක වෙන්නේ කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ දෙන උත්තරේ ටිකක් නිකන් අපිට බැලුව බැලමට සංකීර්ණ වගේ. නකෝ බික්ක තං ඒව උපාදානං තේ පංච උපාදානස්කන්ධා. අපි මේ පංච උපාදානස්කන්ධ කියන කියලා කියන දේ නකෝ තං ඒව උපාදානං. ඒම උපාදානේ නොවේ. පංච උපාදානස්කන්ධය කියලා විවහාරයක් අපි කරනවා. ඒක උපාදානේ නොවේ. ඔතන තමයි හුඟ දෙනෙක් මම අර කලින් සාකච්ඡාවේදීත් මේක කිව්වා. වෙන දෙයක් නෙමෙයි රූප වේදනා සංඥා සංකාර විඥාන කියපු ගමම්ම හුඟ දෙනෙක් කියන්නේ පංච උපාදානස්කන්ධය කියලා. ඒක වැරදි. මෙතෙන්දී බුදුරජාණන් වහන්සේ පැහැදිලිවම දේශනා කරනවා මේ
පංචපාදානස්කන්ධ කියලා අපි විවහාර කරන දේ නකෝ තංගේව උපාදාන ඒක උපාදානේ නෙවෙයි අනිත් පැත්තට කියනවා නාපි අඤ්ඤත්‍ර පංචපාදානස්කන්ධේ උපාදාන හැබැයි ඒකෙන් පරිබාහිරව තියෙනේකුත් නෙවෙයි උපාදාන එතකොට අපි මෙතන විවහාර කරනවානේ පංචපාදානස්කන්ධ කියලා පහ ඒක උපාදානේ නෙවෙයි මේක වඩාත්ම හොඳට පැහැදිලි කරගන්න පහසු ක්‍රමය තමයි පංචස්කන්ධ කියන්නේ උපාදාන නෙවෙයි ඒක ස්වභාවික දෙයක් ස්වභාවධමට අයිති දෙයක් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන නාම රූප වලින් ගොඩනැගුණු දෙයක් සකස් වුණු දෙයක් සංකතයක් සංස්කාරයක් පංචස්කන්ධ ඒකට විවහාරයේ පංච උපාදානස්කන්ධ කියලා විවහාර කිරීමක් තියෙනවා දැන් මේ භික්ෂුව අහන්නේ මේකමද උපාදානයි බුදුරජාණන් වහන්සේගේ උත්තරේ නකෝ තං ඒව උපාදාන ඒක උපාදානේ නෙමෙයි ඒක පංචස්කන්ධය ඒක නාම රූප වලින් ගොඩනැගුණු ස්වභාවික දෙයක් ඊළඟට කියන නාපි අඤ්ඤත්‍ර පංච උපාදානස්කන්ධේ උපාදාන හැබැයි මේකෙන් පිටස්තරව උපාදානේ ඇති වෙන්නේ නැහැ මේකෙන් පිටස්තර ඇති වෙන්නේ නැහැ ඊළඟට තව ටිකක් ඒක විස්තර කරනෝ යෝකෝ බික්කු පංච උපාදානස්කන්ධේසු චන්දරාගෝ තන්තත් උපාදාන මේ පංච උපාදානස්කන්ධ කියලා අපි විවහාර කරලා තියෙනවනේ යමක් විවහාර කරනවනේ පහක් පිළිබඳව අන්න ඒ දේට ඇති උපාදාන චන්දරාගයයි උපාදානයි එතකොට මෙතන චන්දරාග ඔන්න දැන් අපි අර මුලින් කියපු දේ ආපහු අපේ සම්බන්ධ වෙනවා චන්දරාග චන්ද කියන්නේ වර්ණය තේරීමනේ තෝරනවා ඉතින් තෝරපු දේ එක බැඳෙනවා රාග කියන එකේ අදහස බැඳීම කියන අර්ථය බැඳීම කියන අර්ථය එතකොට අර තෝරපු දේ එක බැඳුණද චන්දරාගෝ තං තත්ත උපාදාන අන්න ඒක තමයි මිහිලා උපාදානයි එතකොට දැන් ඊටාම පැහැදිලි මෙතන පංච උපාදානස්කන්ධ කියන වචනේ තියෙන උපාදාන කියන වචනේ උඟ දෙනෙක් වරදවල තේරුම් ගන්න මෙතන මේ මහා පුන්නම සූත්‍රයේ තමයි මේක හරියටම විවරණය කරන තැන අපට හම්බ වෙන්නේ මෙන්න මේ විවරණය හරි පොඩි ප්‍රශ්න උත්තර දෙකක් තියෙනවා තං ඒවනකෝ බන්තේ උපාදානං තේ පංච උපාදානස්කන්ධා උදාහු අඤ්ඤත්‍ර පංච උපාදානස්කන්ධේ උපාදාන ඕක තමයි ප්‍රශ්නේ බුදුරජාණන් වහන්සේ පිළිතුරු දෙන්නේ නකෝ බික්කෝ තං ඒව උපාදාන තේ පංච උපාදානස්කන්ධා නාපි අඤ්ඤත්‍ර පංචපාදානස්කන්ධේ උපාදාන තේ පංචපාදානස්කන්ධා ඒ අපි විවහාර කරන්නා වූ යම් පංචපාදානස්කන්ධයක් වේද පාදානස්කන්ධ පංචකයක් වේද නකෝ තං උපාදාන ඒක උපාදානේ නෙමෙයි මෙතන උපාදාන කියන වචනේ ඉදලා තියෙන්නේ මූලික අර්ථයෙන් එකට ගොනු වී තියෙනවායි කියන අදහස එකිනෙක හා බැඳී සම්බන්ධ වී තිබෙනවා කියන අදහස දෙන්නයි මේ පංචස්කන්ධය පංච උපාදානස්කන්ධ කියන විවහාරයෙන් විවහාර කරා. එකට සම්බන්ධ එසෙම්බල් වෙලා තියෙනවා කියන එක. දැන් අපි මේ පංචස්කන්ධ පහක් කතා කරුවට මේවා එකක්වත් වෙනම තියන්න බෑ. දැන් රූපස්කන්ධයෙන් වෙන් කරලා වේදනා ස්කන්ධේවත් සංඥා ස්කන්ධේවත් සංකාර ස්කන්ධේවත් විඥාන ස්කන්ධේවත් පැත්තකට කරලා තියන්න බෑ. මේවා එකිනෙකා මේ එකිනෙක ස්කන්ධ එකිනෙක අනිකාව එකක් අනික හා බැඳී සම්බන්ධ වී පවතිනවා මේ බැඳී සම්බන්ධ වී පවතින ස්වභාවයට තමයි මෙතන උපාදාන කියන්නේ මේ අකුසල තත්වයක් නෙවෙයි ඒක මේ අපි මනසෙන් හදාගන්න උපාදානේ නෙවෙයි මෙතන උපාදාන දෙකක්ද තේරුම් කරගන්න එකක් තමයි පංච උපාදානස්කන්ධා කියනකොට එතන තියෙන්නේ ඒ පංචස්කන්ධයෝ එකිනෙකා හා බැඳී පවතී. එකිනෙක හා තදින් බැඳී පවතිනවා කියන අදහස දෙන්නයි එතන පංච කියන තැන උපාදාන කියන වචනේ ඉදලා තියෙන්නේ. පංචකන්ධා ස්කන්ධ පහ එකිනෙක හා බැඳී පවතිනවා. ඌවා තේරුම් කරන්න වෙන වෙනම කිව්වට
එකක්වත් වෙන වෙනම පවතින ඒවා නෙවෙයි. එහෙම පවතින්නේ නැහැ. එකක් අනිකෙන් ගැළවිලා තියෙන්නේ, වෙන් වෙලා තියෙන්නේ. වෙන් වුණොත් ඒ වෙලාවේ සිද්ධ වෙන්නේ මරණය. මොකක් හරි එකක් එකකින් ගැළවුණාත් එතන මරණය සිද්ධ වෙනවා. මරණය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධ හැටියට පවතින්නේ නැහැ. ඒකයි තියෙන්නේ. ඊට පස්සේ සමහර වෙලාවට රූප කොටස ඇදගෙන වැටෙනවා. කෙලින් තියන්නත් බැ. ඇදගෙන වැටෙනවා. මහා පොළොවටම වැටෙනවා. වැටිලා ඊට පස්සේ ඒවා කුණු වෙන්න, දිරාපත් වෙන්න පටන් ගන්නවා. එතකොට අපි රූපස්කන්ධය කියන්නේ නැහැ. නම් පංච උපාදානස්කන්ධ කියන්නේ නැහැ. මොකද? එකිනෙක උපාදාන වෙලා නැහැ. එකිනෙක හා බැඳිලා පවතින්නේ. එකිනෙක මත පවතින ලක්ෂණයක් මේකේ තියෙනවා. රූපස්කන්ධේ වේදනාස්කන්ධ, සංඥාස්කන්ධ, නාමස්කන්ධේ ඇසුරු කරගෙන ඒකට එක්ක බැඳිලා ඒක මත පවතින. එහෙමනේ. මේක හොඳට තේරුම් යන පැත්තක් තමයි. දැන් බලන්න අපිට මොකක් හරි දෙයක් ඇඟේ හැපුණා කියන්නේ, අපේ ශරීරයේ වැදුණා කියන්නේ කිසියම් දෙයක්. එතකොට මේ වැදීම හැපෙනවා, ඇඟේ හැපෙනවා යමක්. හැපුණම වැදුණම නැත්නම් ඔකට ස්පර්ශ වෙනවා කියලාත් කියනවා. ඇතුළතින් හෝ පිටතින් ඒ හැපුණු බව රූපයට අඳුන ගන්න බෑනේ. එමක් ශරීරයේ වැදුණු බව අඳුනගන්නේ රූපේ නෙමෙයි. වදින්නේ රූපේ, නමුත් වැදුණු බව, ස්පර්ශ වුණ බව, ඒකට අපි පොට්ටබ්බ කියන පාලියෙන් ස්පර්ශ වුණ බව අඳුනගන්නේ කවුද? අඳුනගන්නේ නාමවලි. නාම නැත්තම් නාම විඥාන ක්‍රියාත්මක නොවුනොත් ඇඟේ මොකක් හරි හැපුණට දැනෙන්නේ නැහැ. දැනෙන්නේ නැහැ. විඥාන අක්‍රියන. එතකොට දැනගන්නේ විඥාන මාර්ගයෙන් නැත්නම් නාම පැත්තෙන් තමයි ඒක දැනගන්නේ. ඉතින් නාම රූපයකට සම්බන්ධ වෙලා තියෙනකොට ඒක දැනෙනවා. දැනගන්න. ඊට පස්සේ නාම මොකද කරන්නේ? ඒක පස්සට ගන්න. අපි හිතමු ගින්දරගේ. ගින්දරේ අත හැපුණාම ඉතින් නාම දැනගන්නවා. නාමස්කන්ධය දැනගන්නවා. විඳිනවා. විඳිනවා දැනගන්න. මේක කැක්කුමයි රිදෙනවා. දැනගන්න මේ ගින්දර හැපුණා. ඉන්ද්‍රට ලං වුණා කියේ. මොකද කරන්නේ? වහාම පස්සට ගන්න. ඒතර දැන් මෙතන නාම නැතු රූප විතරක් තිබ්බන. ගින්දරට අහුවනම් පස්සට ගන්නේ. ආපස්සට ගැනීමක් නැහැ. ඔයේ පිච්චිලා යනවා ඉතින්. දැන් ඒකනේ නාමයක් නැති රූප ගින්දරට අහුවනම එහෙමම පිච්චිලා යනවා. හැබැයි නාමයක් සහිත රූප ගින්දරට කිට්ටුනොත් මොකද වෙන්නේ? ආපස්සට ගන්න. ඒකෙන් අයින් කරගන්න උත්සාහයක් දරනවා. කවුද ඒ උත්සාහය දරන්නේ? රූපේද? නේ නාමේ. දැන් නාම රූප එකට බැඳිලා තියෙනවා. අන්නේ එකට බැඳී පවතින ස්වභාවය. ස්කන්ධ පංචකය එකට බැඳී පවතින ස්වභාවයට කියනවා අපි උපාදාන කියලා. එතකොට මේ උපාදාන දෙක අපි හොඳට තෝරගන්නවා. දෙකටම වචනේ යෙදලා තියෙන්නේ උපාදාන කියන වචනේ. මනසේ ඇති වෙන අර තණ්හාව වර්ධනය වෙලා ඇති වෙන උපාදානියයි මේ ස්කන්ධ පංචකයේ එකිනෙක හා සම්බන්ධ වී සිටින ස්වභාවයයි. දෙකටම පාවිච්චි වෙන වචනේ උපාදාන. මෙතන මේ භික්ෂුව පටලවා ගන්නේ ඒ ගැටලු. බුදුරජාන් වහන්සේ ඒක අපූර්වට ලිහනවා මෙතෙන්. අපේ බෞද්ධ සමාජයේත් ඔය දෙක හොඳටම පටලැවිලා තියෙනවා. ස්කන්ධ පංචකයේ එකිනෙක හා බද්ධ වී ඇති ස්වභාවයේ ඒ තියෙන සම්බන්ධතාවයට උපාදාන කියනවා. ඒක නිසා ඒක හඳුන්වනවා පංච උපාදානස්කන්ධා කියලා තනි වචනයක් ඒක. පංච උපාදානස්කන්ධා කිව්වම පහක් නෙමෙයි. පහක් එකට බැඳී පවති කියන අදහස. එතන තියෙන උපාදානේ ඒකයි. ඊළඟට මේ චන්දරාග පදනම් වෙලා ඇති වෙන දේ. පංචසුපාදානක්ඛන්දේසු චන්දරාගෝ තන්තත්ත උපාදාන. එතකොට අපිට වැදගත් වෙන්නේ අර පළවෙනි එක නේ. පංචඋපාදානක්ඛන්දා කියන තැන තියෙන ඒ ස්කන්ධ පංචකයෝ එකිනෙකා හා බැඳී පවතින ස්වභාවය අපිට වැදගත් නැහැ. ඒක දුක ඇති කරන්නේ නැහැ. ඒක සෝබාධමට අයිති දෙයක්.
ඒ බයින්ඩ් එක ඒ බොන්ඩ් එක ඒ බන්ධනේ ඒක අපිට අදාළ නැහැ අපිට දුක ඇති කරන්නේ මේ පංච උපාදානස්කන්ධ ක්‍රියාත්මක වෙනකොට එයින් ඇති කරන වේදනාව වින්දනය නිසා ඇති වෙන බන්ධනේ ඒක ඇති වෙන්නේ අපේ මනසේ ඒක මනෝභාවයක් මනෝභාවයක් ඉතින් ඒ මනෝභාවය තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මෙතෙන්දි පැහැදිලිවම පංච සුපාදාන කන්දේසු චන්දරාගෝ තන් තත්ත උපාදාන මේ පංච සුපාදාන කන්දේසු භාෂාව පාව මෙතෙන් හුඟක් වැදගත් වෙනවා පංචස්කන්ධයෙහි තනි වචනයක් පංචස්කන්ධයෙහි ඇති වින්දනය නිසා ඒ පිළිබඳව ඇතිවන්නා වූ වරණය වරණ ඡන්ද වරණය වරණයෙන් පසු අර තද වෙන ගතිය හිර වෙන ගතිය ප්‍රභාස්වර ගතිය නැති වෙලා යන ගතිය පටු වෙන ගතිය හිතේ ඉතින් තෝරනකොටම ওই ලක්ෂණේ පේනවා නේද අපිට ඉතින් තෝරපුවාම ඉතින් තෝරන එකට අපි පටු වෙනවනේ නේ මම ඉතින් ඔයාලට උදාහරණ කියන්න කැමතියි සමහර උදාහරණ වලට සමහරු කැමති වෙන එකක් නැහැ. ඒ වුණාට මේ ධර්මයේ තෝරා ගැනීම සඳහා එවැනි උදාහරණ කියන එක හොඳයි. එතකොට මේවා තේරෙනවා. ඡන්දේ වර්ණය කරපු ගමම්ම අපි පටු වෙනවා. හිතේ තියෙන අර පුලුල් දැක්ම හරි පටු වෙනවා. දැන් මම සරල උදාහරණ කියන්නම්. දැන් ඡන්ද කියන එකට ප්‍රසිද්ධ දේ මොකද්ද? මැටි වර්ණයේදී කරන වැඩේ. ඉතින් එතෙන්දි තෝරනවානේ. මොකක් හරි එක පාක්ෂයක් හරි එක පුද්ගලෙක් හරි තෝරන තෝරපු ගමන් මොකද වෙන්නේ ඒ පාක්ෂයට පුද්ගලයාට අපි කොටුවේ කොටුවෙලා මොකද කරන්නේ දැඩිවල් ගන්න එයා තමයි හොඳ එක්කෙනා ඔය අනිත් කවුරුවත් හොඳ නෑ එයාගේ ප්‍රතිපත්ති තමයි හොඳම දැන් මොකද වෙන්නේ ඡාන්දයත් එක්කම රාගයෙන් කොටු වෙන මනස හරි පටු වෙන අර අනිත් පැත්තේ කෙනාගේ තියෙනවා මේ හොඳ ගති ලක්ෂණ ඒගොල්ලන්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ යම් යම් හොඳ දේවල් තියෙනවා. ඒවා එකක්වත් හොඳ නැහැ. මේ මන් තෝරපු එකමයි හොඳ. මන් තෝරපු ගේනමයි හොඳ. හරිම පටු වෙනවා මනස. මේක වෙන්නේ නැද්ද බලන්න. මනස ඉදිරිචර ප්‍රභාස්වර ගති සම්පූර්ණ නැතිලා යනවා. අනිත් එක්කෙනාට අර තමන් තෝරපු නැති එක පිළිබඳව අමනාපය පෙන්නවා. තෝරුපය ගැන මනාපය පෙන්නවා. ඒකට ඇලෙනවා අරකට එක ගැටෙනවා. එයා එපා එයා කොහොම හරි පරද්දන්න ඕන. මෙයා කොහොම හරි දිනවන්න ඕන. කොච්චර මනස පටු වෙනවද කියලා බලන්න. මනස ඉදිබිච්චර ප්‍රවාස්වර ගතිය නැති වෙලා පෙලෙන්න පටන් ගන්නවා, දැවෙන්න තැවෙන්න පටන් ගන්නවා නේ. මම තව උදාහරණ කියන්නම්. අපි ජීවිතයේ යම් දවසක සහකරුවෙක් හෝ සහකාරියක් තෝරනවා. තෝරපු දවසේ ඉඳලා මොකද වෙන්නේ? මනස පටු වෙනවා, කොටු වෙනවා. ප්‍රභාස්වර ගතිය නැති වෙනවා. හොඳට බලන්න. මේක සිද්ධ වෙලා තියෙනවා. තෝරන ඡන්ද තෝරපු ගමම්ම අර ස්වභාවය එනවා. ඊට පස්සේ කොච්චර සහකාරයට සහකාරියට කොටු වෙනවද කියලා බැලුවොත් වෙන කෙනෙක් එයා දිහා බැලුවොත් වෙන කෙනෙක් එයා දිහා Taman නැති දැන කතා කරුවොත් එතකොටත් යම් අපහසුතාවයක් දැනෙනවා. කොච්චර මනස හිර වෙනවද, කොටු වෙනවද? වචනයක් හරි කිව්වොත් එයා කවුරු හරි මොන හරි වචනයක් කිව්වොත් ඒක පෙලෙන්න පටන් ගන්නවා. ද්වේෂය ඇති වෙනවා. මගේ සහකාරයට මගේ සහකාරියට මෙහෙම කිව්වා. කොච්චර මනස කොටු වෙලාද? කොච්චර ප්‍රභාස්වර ගතිය නැති වෙලාද? ඡන්දය රාගය තණ්හාව උපාදාන දැඩිව ගන්න මේ ස්වභාවය අපිට හිතින් දකින්න පුළුවන් අපි හැම දෙයක්ම වර්ණය කරන ඡන්ද කරන මේ වර්ණයේ ප්‍රශ්නයක් නෙවෙයි වර්ණය කෙරෙනවා ඒක සබාදාමට අයිති දෙයක් ඒක නිසා බුදුරජාණන් වහන්සේ පෙන්නන්නේ ඡන්දයෙන් පසු එන රාගය ඡන්ද රාගෝ තන් තත් උපාදාන ඒක තමයි එතන උපාදාන ඒක තමයි අපේ මනසේ
ඇති නොවිය යුතු ස්වභාවය. ඉතින් ඡන්ද කරාට වර්ණය කරාට කමන්නේ එතෙන්දි සිහිනුවන උපද්ද ගමු අපි. මේ තේරීම සබා දහමට අයිති දෙයක්. හොඳ දේ ප්‍රයෝජනවත් දේ භාවිත කළ හැකි දේ තෝරා ගැනීම තේරීම සබා දහමට අයිති දෙයක්. එහෙම තෝරන්න ඕනේ අපි. තෝරන්න ඕන. දැන් අපි කෑම කනකොට තෝරන්නේ නැද්ද? තෝරන්නේ නැතුව කනවද? ඡන්දයෙන් තොරව කනවද? නෑ, තෝරන්න ඕන. පත්‍ය ආහාර අපත්‍ය ආහාර වශයෙන් මේවා තෝරලා ගන්න ඕන. යෝග්‍ය ගැළපෙන පත්‍ය ගුණ වශයෙන් අපි තෝරන්න ඕන. තෝරන්නේ නැතුව ආහාර ගන්න බෑ. තෝරන්නේ නැතුව ගත්තොත් වස විසත් කෑවේ. කාල ගුණ දේශ ගුණ තත්ත්වයන් තෝරනවා. ජීවත් වෙන ප්‍රදේශයක් තෝරනවා. ඇසුරු කරන්න ඕන මිනිස්සුයෝ තෝරනවා. ඒක කිසි වැරද්දක් නෑ. ඡන්දය කියන එක කොහෙවත් අකුසලයක් හැටියට බුදුදහම කියන්නේ නැත්තේ ඒක. ඡන්දය අකුසලයක් කියන්නේ. හැබැයි ඡන්දයෙන් පස්සේ එන රාගය මේ තේරීමත් එක්ක ඒ තෝරාගත් දෙයට තදින් බැඳීම, තෝරාගත් දේ සමග තදින් ගැටීම, තෝරාගත් දේ එසේම විය යුතුයි වෙනස් නොවිය යුතුයි කියන මෝහය, මෝහසහගත හැඟීම, මුග්ධකම, මෝඩකම, ඒක තමයි ගැටලුව. අපි අයින් කරගන්න ඕන අන්න ඒක. මෙන්න මෙතෙන්දී අපි හොඳට විමසා බල යුතු කාරණයක් තිබෙනවා. ඒ තමයි ඇයි අපිට මේ රාග දෝෂ මෝහ එන්නේ? ඡන්දය සමග වරණය තේරීමත් එක්ක ඇයි ඒක එන්නේ? මෙතන තියෙනවා ඊටාම සියුම් දෙයක්. බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේ පස්සට ඒක සම්බන්ධ කරලා පෙන්නනවා. මේ සත්කාය කියන ලක්ෂණය සොකීයත්ව හැඟීම නිසා මේකත් එක්ක තදින් බැඳෙන ඒ ස්වභාවය. ඉතින් ඒක අපි ටිකක් පසුවට කතා කරමු. සොකීයත්ව හැඟීමක් ඇති කරගන්නවා මේ වරණයත් එක්ක. මම තෝරගත්තේ, මෙයා තෝරගත්තේ මම, මම මෙයා තෝරගත්තේ මේ මේ හේතු නිසා. අපි කෙනෙක් තෝරගත්ත මෙහෙමනේ, මං තමයි මේ තෝරගත්තේ, ඒක නිසා මට අයිති, තෝරගත්තේ මං, මේ මට අයිති. ඉතින් ඒ තෝරගත්ත දේ තේරීම, තේරීම මමත්වයට සම්බන්ධ කරගන්න. මම තේරුවා මේක හොඳයි කියලා, තේරුවා ඒක නිසා මමයි තේරුවේ, මට ඕන. මේක නරකයි කියලා තේරුවා මම, සුදුසු නෑ කියලා තේරුවා ඒක මගෙන් අයින් වෙන්න ඕන, බැහැර වෙන්න ඕන. අන්න මම, මට ඕන මගෙන් ඉවත් අයින් වෙන්න ඕන. ඊට පස්සේ මං මට ඕන විදිහට තියෙන්න ඕන. අර තෝරපු දේ ගැන මම සම්බන්ධ කරගන්න, මමත්වේ කිට්ටු කරගන්න ඕනේ. ඉතින් එතනින් තමයි ඔන්න ඔය තණ්හා උපාදාන දෙක පටන් ගන්න. ඒකයි. ඉතින් ওই විදිහට බුදුජන් වහන්සේ මේ මෙතන තියෙන සියුම් උපාදානයේ සියුම් ප්‍රභේද දෙක හරිම අපූර්වට පැහැදිලි කරලා දෙනවා අපිට. මේක පැහැදිලි වෙන එකම තැන මම දැකලා තියෙන්නේ මෙතන තමයි. මේ ප්‍රශ්නයත් ඒක නිසා සියුම්. නැවත මම කෙටියෙන් මතක් කරනවා ඒක. වික්ෂුව අහනවා පංච උපාදානස්කන්ධේ ඡන්දමූලිකවනේ හැදෙන්නේ කියලා කිව්වම, එතකොට තංගේවනකෝ බන්තේ උපාදානන්තේ පංච උපාදානස්කන්ධා උදාහෝ අඤ්ඤත්‍ර උපාදානස්කන්ධේ උපාදාන. අපි මේ පංච උපාදානස්කන්ධ කියලා විවහාර කරන දෙයමද උපාදානේ? එහෙම නැත්නම් ඒකට පරිබාහිරව තියෙන දෙයක්ද, ඇති වෙන දෙයක්ද? බුදුරජාණන් වහන්සේ නැහැ කියලායි පටන් ගත්තේ. අපි පංච උපාදානස්කන්ධය කියලා විවහාර කරන දේ උපාදානේ නොවේ. උපාදානේ නොවේ. එතන තියෙන්නේ ඒ ධර්මතාවය, ඒ නාම රූප අතර තියෙන්නා වූ අන්තර් සම්බන්ධය. එහි ඇත්තේ. හැබැයි ඊළඟට මේ අපි ක්ලේශයක් හැටියට කියන උපාදානය එතනින් පිටස්තරව දෙන්නේ කියලා. අඤ්ඤත්‍ර. බුදුරජාණන් වහන්සේ නැහැ නැහැ. නාපි අඤ්ඤත්‍ර. පංච උපාදානස්කන්ධෙහි උපාදාන. එතනින් පිටස්තර වෙන දෙයක්වත් නෙවෙයි කියලා ඒක ලස්සනට පැහැදිලි කරන යෝකෝ බික්කෝ පංච උපාදානස්කන්ධේසු චන්දරාගෝ තන්තත්ත්ව උපාදාන. මේ පංච උපාදානස්කන්ධය
කියන දේ දකින කොට අහන කොට විඳින කොට තෝරන කොට අපේ හිතේ ඇති වෙනවා ඒකත් එක්ක බයින්ඩ් එකක් බොන්ඩ් එකක් බැඳීමක් අන්න ඒක තේරීමයි බැඳීමයි ඡන්ද රාග ඒක තමයි තන්තත් උපාදාන ඒක තමයි උපාදානය කියලා කියන්නේ එතකොට අපි දකි අපි අයින් කරගන්න ඕන එක ඒක නැත්තම් බහැර කළ යුතු පහතබ්බ ධර්මය බහැර කළ යුතු දේ වන්නේ අන්නේක ඡන්ද රාග ඒකයි ඔන්න ඔය විදිහට ඔය සාකච්ඡාව ඔය විදිහට කතා බහ වෙලා දැන් ඒ කාරණේ අපිට පැහැදිලි ඊළඟට ප්‍රශ්නෙට යනවා බුදුරජාණන් වහන්සේගෙන් මේ විශ්ව තවදුරටත් මේ ප්‍රශ්නය යන සියාපන බන්තේ පංචස උපාදානස්කන්ධේසු චන්දරාග වේමත්තත එතකොට මේ චන්දරාගය එකම විදිහද නැත්නම් විවිධද වේමත්තත කියලා කියන්නේ විවිධත්වයක් කියන එකයි වෙනස් බවක් නැත්නම් විවිධත්වයක් තියනවද මේ චන්දරාගේ තේරීමේ සහ බැඳීමේ සියා කියන්නේ තියනවද කියලා අහන ඇද්ද පවතීද සියා තෝ තියෙනවා සියා බික්කෝති භගවා වච භාගතුන් වහන්සේ කියනවා ඔව් තියෙනවා විවිධත්වයක් විසමත්වයක් වෙනස් බවක් තියෙනවා මොකේද චන්දරාගේ මේ තේරීමේ සහ ඒකත් එක්ක බැඳීමේ රාග දෝෂ මොහ වශයෙන් බැඳීමේ වෙනසක් තියෙනවා වෙනස්කම් තියෙනවා ඉතින් ඒක පැහැදිලි කරනවා බුදුරජාණන් වහන්සේ ඉද මේ ලෝකේ ඒකච්චස්ස සමහරුන්ට ඒකච්ච කියන වචනේ අපිට සිංහලට ගන්න පුළුවන් සමහරු ඇතැම් අයට එවන් හෝති මෙන්න මෙහෙම හිතෙනවා මෙහෙම හිතෙනවා නැත්නම් මෙහෙම වෙනවා මෙහෙම හිතෙනවා එතකොට ඔව් දෙවෙනි ප්‍රශ්නේ බුදුරජාණන් වහන්සේගෙන් මේ භික්ෂුව විමසන සියා පනබන්තේ පංචස උපාදානස්කන්ධේසු චන්දරාග වේමත්තත එතකොට මේ චන්දරාගය වර්ණය සහ බැඳීම තේරීම සහ එකත් එක්ක බැඳීම කියන කාරණේ තමයි උපාදානය කියලා කියන්නේ ඒකේ විවිධත්වයක් තියනවද වෙනස්කමක් තියනවද කියලා අහනවා එතකොට බුදුජන් වහන්සේ කියන ඕ විවිධත්වයක් තියෙනවා ඉද බික්කු ඒකච්චස්ස එවං හෝති සමහරුන්ට මෙහෙම හිතෙනවා මෙහෙම වෙනවා දැන් එවං හෝති කිව්වම මෙහෙම හිතෙනවා කියලාත් ගන්න පුළුවන් මෙහෙම වෙනවා කියලාත් ගන්න පුළුවන් සමහර අය පරිවර්තනය කළා තියෙන මෙහෙම හිතෙනවා කියලා කොහොමද හිතෙන්නේ ඒව රූපෝ සියං අනාගත මද්දාන මෙන්න මෙහෙම හිතෙන්න පුළුවන් අනාගතේ රූපය නැත්තම් තමන්ට අදාළ රූප කාය රූප ධර්ම ඉදිරියේදී මෙහෙම වෙන්න ඕන මෙන්න මේ ආකාරයට සිද්ධ වෙන්න ඕන මගේ රූප කාය මගේ ශරීරය ඉස්සරහට මෙහෙම වෙන්න ඕන එහෙම නැත්තම් මට තියෙන මේ වෙනත් රූප ධර්ම මේ ද්‍රව්‍ය භාණ්ඩ වස්තු ගේ දොර යාන වාහන ඉඩ කඩන් ඔක්කොම රූප ධර්මනේ රූපෝ කිව්වම ඒ ඔක්කොම තමයි අයිති වෙන්නේ අනාගත මද්දානං ඒවං සියං අනාගතේ මෙන්න මෙහෙම වෙන්න ඕන ඉස්සරහට මෙහෙම වෙන්න ඕන කියලා ඔන්න හිතා ගන්න ඒවං හෝති මෙහෙම හිතෙනවා හිතෙනවා සමහර විට ඒ විදිහට සැලසුම් කරනවා වැඩ කරනවා ආදී වශයෙන් ඕක එක එක්කෙනා එක එක විදිහයි වේමත්තයි විවිධයි එක විදිහකට නෙමෙයි එක්කෙනෙක්ගෙන් ඇහුවොත් ඉස්සරහට කොහොමද තමන්ගේ කය පවත්වා ගන්න කැමති පවත්වා ගත යුත්තේ කෙසේද කියලා ඉතින් ඒකට එක එක සැලසුම් තියෙන එක එක්කෙනාට මගේ ශරීරය මම මෙහෙමයි ඉතින් කොච්චර ශරීරයට මේ අපි හැම සූදානම් වෙනවද කිව්වොත් ඔය අපි වයසට යනකොට එක එක උපකරණ ගෙවල් දොරවල් වල ස්වභාවය පවා අපි වෙනස් කරමු. ඉතින් වයසට යනකොට බෑ මෙහෙම. දැන් සරල උදාහරණයක් කිව්වොත් වයසට යනකොට මේ ස්කොටින් පෑන් එක පාවිච්චි කරන්න බෑ. ඒක නිසා කොමන්ඩ් එකක් හයි කරගන්න නේ. ඉතින් මොකද්ද වෙන්නේ? අනාගත මද්දානම් රූපෝ ඒවංශියා මගේ රූපකාය
මෙහෙම වෙන්න ඕන මෙහෙම වෙනවා ඉතින් ඒ අනුව මෙහෙම මෙහෙම මේක සකස් කරනවා හරි ගස්සනවා වෙන්න ඕන මෙහෙමයි මෙහෙමයි කියලා ඒ විදිහට හිතන ඕක දැන් අනාගත මද්දානම් කියලා බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා ඕක පච්චුප්පන්න අතීත දෙකටත් ඕක වෙනත් තැන් වලදී විස්තර වෙනවා ඊළඟට ඒවන් වේදනෝ සියං අනාගත මද්දාන වේදනා විඳින්න කැමති මොනවාද විඳින්න මේ කැමති කොයි විදිහටද අනාගතේ ඉතින් ඒකත් අපි කියනවා ඉස්සරහට නම් මේ මේ දේවල් වෙනවට මං කැමති නෑ මේ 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 විදිහට ජීවත් වෙන්නයි කැමති දුක්ඛ දෝමනස්ස වලටපත් වෙනවට කැමති නෑ සුඛ සෝමනස්ස වලටපත් වෙනවට කැමති කියලා වේදනා පිළිබඳව එහෙම එහෙම අනාගතය ගැන යම් යම් දේ කියන ඊළඟට ඒවන් සංඤෝ සංඥා කියලා කියන්නේ අපි දැන කියා ගත යුතු වටහා ගත යුතු තේරුම් ගැනීම පැත්තනේ ඉතින් මොනවද මොනවද දැනගන්න කැමති ඉතින් එක එක්කෙනා වේමත්තයි විවිධයි මෙහෙම මෙහෙමයි මේවා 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 තමයි දැනගන්න කැමති අපි තරුණ කාලේ නම් මේ මේවා දැනගන්න කැමති මැදි වියට එනකොට මේ මේවා දැනගන්න මහලු වියට එනකොට මේ මේවා දැනගන්න කැමති ධර්ම මාර්ගයට පිවිසිච්ච නැති කෙනෙක් දැනගන්න කැමති මේවා එයාගේ සංඥා ඊවන් සංඥා සංඤෝසියන් අනාගත මද්දාන ඊට පස්සේ ධර්ම මාර්ගයට ආපු කෙනෙක් මොනවද දැනගන්න කැමති වෙනස් නේ වේමත්ත විවිධයි සංඥා සංඛාර කියන්නේ හුඟක්ම සිතිවිලි පැත්ත. ඉතින් අනාගතය ගැන මෙහෙම මෙහෙම විවිධ විදිහට හිතන්නේ. විවිධාකාරයෙන් හිතන්නේ. ඒවන් විඥාන සියං අනාගත මද්දාන. ඉදිරියට මම දැනගන්න ඕන මේ මේ දේවල්. මේ මේවා වටහා ගන්න ඕන. මේ මේ දේවල් තේරුම් ගන්න ඕන කියලා විජානනය කර ගන්න ඕන දේවල් පිළිබඳව එහෙම කතා කරනවා. ඉතින් ওই විදිහට මේ පංචස්කන්ධය අලලා රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචසුපාදානස්කන්ධේසු ස්කන්ධ පංචකය ලලා පුද්ගලයාගෙන් පුද්ගලයාට චන්දරාග වේමත්තතාවයක් තියෙනවා තෝරන විදිහ වෙනස් ඒකත් එක්ක බැඳෙන විදිය සම්බන්ධ වෙන විදිය වෙනස් චන්දරාග වේමත්තතා භික්ෂුව අහන්නේ ඒකනේ මේ පංචතු පාදානක්ඛන්දේසු චන්දරාග වේමත්තතා සිය වන්තේ ස්වාමීනි මේ පංච උපාදානස්කන්ධයේ පිළිබඳව තේරීමයි බැඳීමයි එකම විදිහටද වෙන්නේ වෙනස් විදිහටද කියලා සිය වේමත්තතා තියනවාද බුදුරජාන් වහන්සේ කියන ඔව් වෙනසක් තියෙනවා එක එක්කෙනා මේක විඳින විදිහයි තේරුම් ගන්න විදිහයි අනුව මේ චන්දරාගයේ වෙනසක් තියෙනවා කියලා. එතකොට දැන් එතෙන්දිත් අපි තේරුම් ගන්න දෙයක් තියෙනවා අපිට විශේෂ කාරණයක් තියෙනවා අවබෝධ කරගන්න. ඒ තමයි පුද්ගල නානත්වය. පුද්ගලයාගෙන් පුද්ගලයාට දැනුම අවබෝධය අනුව පංචස්කන්ධය පංච උපාදානස්කන්ධයේ තේරුම් ගන්න ආකාරයයි ඒ කියන්නේ අවබෝධ කරගන්න විදිහයි ඒ ඇසුරෙන් කරන වර්ණයයි ඡන්ද සහ ඒ තේරීමත් සමග ඇති කරගන්නා වූ බැඳීමයි අතර වෙනසක් තිබෙනවා. හැබැයි මෙතන අපේ දහමට අනුව ධර්ම මාර්ගයට ආවයින් පස්සේ ඔය තේරුම් ගැනීම එකක් වෙනවා. ඒ කියන්නේ පංචස්කන්ධයේ ස්වභාවය අපි දහමට අනුව තේරුම් ගත්තම බොහොම පැහැදිලි හැමෝටම සමානව පංචස්කන්ධේ යථා ස්වභාවය තේරෙනවා. මේ රූපස්කන්ධේ මේකයි වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ පංචකේ මෙහිමයි. ඊළඟට එහි ස්වභාවය තේරෙනවා අනිත්‍යයි දුක්ඛයි අනාත්තයි විපරිණාම විපරිණාමී අඤ්ඤතා හෝති. මේක ස්කන්ධ පංචකයේ සමාන විදිහට වැටහෙනවා. මේකේ යථා ස්වභාවය වැටහෙනවා. හරියටම කිව්වා. එතකොට යථා ස්වභාවය වැටුණාම අර චන්දරාග වේමත්තතාව කියන එක පැන නගින්නේ නැහැ. ඒ කියන්නේ
ඡන්දය සමහර විට ඒක තේරීම කේක විදිහට ඇති. දැන් බුදුරජාණන් වහන්සේ යම් යම් දේවල් තේරුවන්. දැන් බුදුරජාණන් වහන්සේ පාත්‍රයක් තෝරද්දී උන්වහන්සේ තේරුවේ මැටි පාත්‍රයක්. කෑම කන භාජනයේ තියෙන පාත්‍රය කියන්නේ. අර උන්වහන්සේ මැටි පාත්‍රයක් තේරුවා. සමහර අය ලෝහ පාත්‍ර තෝරගත්තා. ඒක තේරීමනේ ඡන්දය. රූප ධර්ම තෝරන විදිය. නමුත් දැන් රාග නැහැනේ. දැන් මැටි පාත්‍රයේ තේරුවා කියලා මැටි පාත්‍රයමයි ඕන. වෙන එකක් බෑ. අන්න එතෙන්ට ගියේ නැහැ. නේ? ඒකමයි වෙන එකක් බෑ. රාග දේශ ඒක නේ රාග ඡන්දයෙන් පස්සේ එන ගැටලු තේරුවම ගමම්ම ඒකමයි රාග අනික බෑ දේශ එහෙම එකක් නෑ එහෙම එකක් නෑ සිවුර මුලින් තේරුවා මේ හන වලින් වියපු බර සිවුර බුදුරජාණන් වහන්සේ ඉතින් ඒකමයි වෙන එකක් බෑ කිව්වේ නෑනේ මහාකාශ්‍යප හාමුදුරන්ගේ සිවුර ඊට වඩා සැහැල්ලු එකක් බව දැකලා ඒක තේරුවා. මහාකාශ්‍යප ඔය සිවුර මට හොඳයි. මම දැන් වයසයි. වයස 80ක් වෙන මහල්ලේ මගේ මේ බර හන සිවුරට වැඩි ඔබේ ඔය සැහැල්ලු සිවුර මට හොඳයි. අපි මේක මාරු කරගමු. නමුත් එතන ඒක ඕනිමයි. ඡන්දේ තිබ්බට ඒක ඕනිමයි අරට එපාමයි කියලා මේ පටු දැක්මකට ඇවිල්ලා දැඩිව බැඳිලා රණ්ඩු කරලා ප්‍රශ්න හදාගෙන හිත කෙලෙසගෙන එහෙ යන්නේ නැහැ. එහෙම යන මනසක් නැහැ. ඇයි මේ අපි තෝරපු දේ වරණය ඡන්දේ අපි තේරු දේ නිත්‍ය නැති බව දන්නවා අනිත්‍ය. දැන් මේ මහාකාශ්‍යප හාමුදුරන්ගේ සරල සැහැල්ලු සිවුරේ තියෙන සරල සැහැල්ලු බව අනිත්‍යයි. බුදුරජාණන් වහන්සේගේ සිවුරේ තියෙන ඒ ගතිගුණත් අනිත්‍යයි. සමහර විට ඒක ටික කාලයක් යනකොට ගන්න එක ඒකේ තියෙන සරල සැහැල්ලු බව නැති වෙලා අනාත්ම විපරිණාමයට පත් වෙනවා. ඇති වෙලා නැති වෙලා යනවා. මොකද ඒක සියලු දෙයට පොදුනේ. පොදු ධර්මතාව දැක්කම අර වර්ණය ඡන්දය තෝරපු එක එක ගැටෙන්න දෙයක් නැහැ. තෝරපු දේ එක ඇලෙන්න දෙයක් නැහැ. ඒකයි ස්වභාවය. ඉතින් ওই විදිහට අසුතුව පුතුජන මට්ටමේදී තමයි මේ චන්දරාග වේමත්තතාව තියෙන්නේ. ඒකෙන් විශේෂයෙන් මේ බැඳෙන ගතිය එක එක පුද්ගලයාගෙන් පුද්ගලයාට තේරීමේ වෙනස තියෙනවා කාගේ. නමුත් මේ රාග ගතිය ඇති වෙන්නේ අසුතුව පුතුජන මාත්‍ර. පංචස්කන්ධේ යථා ස්වභාවය රූප වේදනා සංඥා සංකාර විඥාන කියන නාම රූපවල නාම රූප එකට ගොනු වීමෙන් ඇති වෙන එකට බද්ධ වීමෙන් ඇති වෙන පංච උපාදානස්කන්ධේ යථා ස්වභාවයත් අවබෝධ කරගත්ත කෙනෙක් තුල මේ தત્ත්වය ඇති වෙන්නේ නැහැ. ඒකත් සංඥා බවට පරිවර්තනය වෙනවා. නමුත් එතකන් මේ වේමත්තතාව තියෙනවා. ඒකයි ස්වභාවය. ඉතින් ඔන්න ඔය විදිහට බුදුරජාණන් වහන්සේ මේ පංචස්කන්ධය ඇසුරු කරගෙන ටිකක් සියුම් දේවල් ටිකක් සාකච්ඡා කරගෙන ප්‍රශ්න උත්තර හැටියට ඉදිරිපත් කරගෙන යනවා. ඉතින් මේ අපි කතා කරන දේවල් මේ අපි විවරණය කරන දේවල් අපි මේ කතා බහ කරන්නේ සාකච්ඡා කරන්නේ ලොකු දැනුමක් ගොඩ ගහ ගන්න නෙමෙයි. දැනුමක් ගොඩ ගහ ගැනීම සඳහා නෙමෙයි අපි මේ දේවල් අපි තුලින් දකින්න උත්සාහ කරන්නේ. ඒ නිසා අර මුලින් මම කිව්ව කාරණේ වරණය කිරීමෙන් පසු ඇති වෙන මනසේ ඇති වෙන අර බර ගතිය ප්‍රබාෂර ගතිය නැති වෙලා යන ස්වરૂපේ මනස පටුවේ නැහැටි පටුවෙලා ඒ තමන් තෝරගත් එකට තදින් බැඳෙන්නේ නැහැටි බැඳිලා ඒ
තමන් තෝරගත්ත එක මමත්වයෙන් අරගෙන මමයි තේරුවේ ඒක නිසා මේක මට ඕනේ මේක අයින් වෙන්න ඕනේ මෙයා ඕන මෙයා එපා මෙතන ඕන මෙතන එපා මේ දේ ඕන මේ දේ එපා ඊට පස්සේ ඔහොම රාග දේශ දෙකට වැටෙන හැටි ඊට පස්සේ ඒක එහෙමම වෙන්න ඕන ඕනයි කිව්ව එක ඕනමයි එහෙමම තියෙන්න ඕන එපා කිව්ව එක එකමයි ඒක අයින් වෙන්නම ඕන ආදී වශයෙන් මෝඩ මුද්දකමට වැටෙන හැටි මේවා මේ පරිබාහිර දේවල් නෙමෙයි අනිත් මිනිස්සු මෙහෙම කරනවායි අරයා මෙහා කරනවායි අරයා මෝඩයි අරයා රාගයි අරයා දෝෂයි ඒක නෙමෙයි අපි බලන්න ඕන අපි මේකට වැටෙනවාද කියලා අපි ඡන්දයෙන් රාගයට තණ්හාවට උපාදානයට වැටෙනවාද අන්න ඒක එහෙම වෙනවා නම් ඒක නවත්ත ගන්න එක ඡන්ද රාග පහනක් ඡන්දයෙන් පසු වෙන රාගය තමයි ඡන්ද රාගය කියන්නේ ඒ ඡන්ද කියන වචනේ සම්බන්ධ කරලා තියෙන ඒ නිසා ඡන්ද රාගය කියලා වරණයෙන් පසු වෙන තද බන්ධනේ තද බැඳීම නැත්තම් මේකට තණ්හා කියන උපාදාන කියන්නේ ඒකම ගන්න පුළුවන් අන්න ඒක අපි දකින්න උත්සාහ කරන්න ඒකයි ස්වභාවය ඊළඟට ඒකේ වේමත්තතාව එකක එක එක දෙයක් එක ස්වરૂපයක් එක දෙයක් තෝරලා ඒකත් එක්ක බැඳෙන විදිහ නෙමෙයි අනිද්දේ තෝරලා ඒකත් එක්ක බැඳේ මෙහෙම මෙහෙම වෙන්න ඕන මෙහෙම මෙහෙම වුණා ඉස්සරහට මෙහෙම වෙන්න ඕන මෙහෙම නොවෙන්න ඕන සියා කියන වචනේ පුලුල් වචනය වෙයි කියන එක ඒක නොවේ කියන එකත් ඒකෙම අන්තර්ගතයි මෙහෙම නොවිය යුතුයි මෙහෙම විය යුතුයි ඒ විදිහට හෝති කියන වචනයත් එහෙමයි මෙහෙම විය යුතුයි නොවිය යුතුයි කියලා කොහොම හිතනවා අපි හිතලා ඒවට තදින් ගන්නවා තදින් බැඳෙනවා ඉතින් තණ්හා උපාදාන වලට වැටෙන රාග තණ්හා උපාදාන ඉතින් ඔන්නයේ ස්වභාවය අපි අපතුලින් දකින්න උත්සාහ කරමු තියෙනවද කියලා තියෙනවාමයි කියලා අපි කියන්නේ නැහැ ධර්ම මාර්ගයේ ගියපු ඇත්තෝ දැනටමත් මේවායි යථා ස්වභාවය දැකලා ඇති අවබෝධ කරගෙන ඇති අවබෝධ කරගත්තත් තේරීම නම් සිද්ධ වෙනවා ඡන්දය ස්වභාවික දෙයක් සබාදාමට අයිති දෙයක් මම අර කිව්වේ කෑම කනකොට තෝරන්න වෙනවනේ ජීවත් වෙන්න තැනක් තෝරන්න වෙනවනේ සුදුසු වඩා සුදුසු එකක් තෝරන්න ඉතින් සරුව සම්පූර්ණ සියලු දෙයින් අග තැන්පත් තැනක් තෝරන්න බැහැනේ නේ එහෙම තැන් තියෙන්නේ සාහිත්‍යයේ විතර සාහිත්‍යයේ එහෙම තැන් තියෙනවනේ සුරපුර කියලා ඒවා තියෙන. ඒවා සාහිත්‍යයේ තියෙන නිසා මේ ලෝකේ තියෙන ඒවා නෙමෙයි. අපිට යම් දවසක දැක ගන්න අත්විඳින්න පුළුවන් තැන් නෙමෙයි. එහෙම තැන් නෑ. එහෙම නැත්තම් ඔය තවත් ඔය සඳහන් වෙලා තියෙන සාහිත්‍යයේ මේ වෙස්සවනෝ මහරජා නැත්තම් කුවේරයාගේ ආලක මන්දා වගේ. ඒවා සාහිත්‍යයේ තියෙන. එහෙම තැන් නෑ හොයා ගන්න ලෝක ජීවත් වෙන. මොකද හැම තැනම ජරා ව්‍යාධි මරණ තියෙනවනේ. කොච්චර හොඳ තැනක් තෝරගත්තත් ඒ ස්ථානේ ජරාවටපත් වෙනවා. අපි දැන් හොඳම තැනක් තෝරගන්නවා කියලා හිතන්න. හිතන අනිත්‍යයි. අපි සමහර වෙලාවට ජීවත් වෙන්න තෝරන තැන අපි තෝරලා තියෙන්නේ හොඳම කාලගුණ තත්ත්වයේ තියෙන දවසක ගිහිල්ලා තෝරලා තියෙන. තෝරලා දෙන එක්කෙනත් එහෙම දවසක තමයි ඇඩ්වර්ටයිස් කරලා තියෙන්නේ මේ පළාත හරි ලස්සනයි හොඳයි කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ගිහිල්ලා පදිංචි වෙලා ටික කාලයක් යනකොට කාලගුණ දේශගුණ තත්ත්වය වෙනස් වෙනවා ගම් වතුර ගන්න. එහෙම තමයි හැටි. ඒක නිසා තෝරපු කිසිම දෙයක් ඒ තේරීම කියන එක අපි සාමාන්‍යයෙන් ඩිංගක් හොඳ දෙයක් තැනක් තෝරගන්නවා ඩිංගක් හොඳ කෙනෙක් තෝරගන්න ඩිංගක් හොඳ දෙයක් තෝරගන්න චුට්ටක් හොඳ දෙයක් තෝරගන්න නමුත් ඒකත් අනිත්‍යයි ඒක නිසා මේ තේරීම වැරද්දක් නැහැ සාපේක්ෂව චුට්ටක් හොඳ තැනක් චුට්ටක් හොඳ කෙනෙක් චුට්ටක් හොඳ දෙයක්
චුට්ටක් හොඳ කාල ගුණ දේශ ගුණ තත්ත්වයක් ඉතින් තෝරගත්තට කමන්නේ නෑ. ඒ බුදුහාමුදුරුවෝ තේරුවනේ. මොකද ජේතවනාරාම වැඩි කාලයක් හිටි. තව තිබුණා නේ මේ ආරාම ගොඩක්. හේලුවනාරාමේ තිබුණා, නිග්‍රෝධාරාමේ තිබුණා, පූර්වාරාමේ තිබුණා. තව ගොඩාක් බුදුරජාණන් වහන්සේට පරිත්‍යාග කරපු ආරාම තිබුණා. ඉතින් වැඩිපුරම ඉන්න තෝරගෙන තියෙන්නේ ජේතවනාරාම. සාවත්තියන්නේ තෝරගෙන තියෙන්නේ වැඩි හරිය. සවැත් නුවරනේ. ඇයි? ඉතින් වඩා පහසු එක තෝරනවා. ඉතින් ඒක ඇති වැරද්දක් නැහැ. තේරීම ප්‍රශ්නයක් නැහැ. ඒකට කියන්නේ ඡන්ද කියලා. සුදුසු නැති එක මේක. මේක සුදුසු එක. ඕකට නේ ඡන්ද කියලා. ප්‍රශ්නයක් නෙමෙයි අපේ ජීවිතේ තෝරන. හැබැයි ඡන්දයෙන් පසුව රාග කෙරුව, තණ්හා කෙරුව, උපාදාන කෙරුව ඒක අපේ වැරද්ද, අපේ මෝඩකම. අපි නොකල යුත්ත කෙරුව වේ. අකිච්ඡං කරෝති. නොකල යුත්ත කෙරුව වේ. සුඛාච යසස් දංසති කියලා. ඔක්කොම නසා ගන්නවා අපි. මේ තෝරා ගැනීම නෙමෙයි නසා ගැනීමට හේතුව. අපි හිතන්නේ මේ තෝරගත්ත නිසායි මේ ඔක්කොම විපැත්තිය කියලා. හුඟක් ඒවා එහෙම නෙහිත හිතන්නේ. මේ ඔක්කොම විපැත්තිය මම මෙයාව තෝරගත්ත නිසා. එහෙම නැත්නම් මේ ස්ථානේ තෝරගත්ත නිසා. මේ දේ තෝරගත්ත නිසා. එහෙම නෙමෙයි. තෝරගත්ත එක ඇලෙන ගැටෙන මුලා වෙන නිසානේ මේ විපැත්තිය, මේ දුක්ඛය. තෝරගත්ත දේ අනිත්‍ය බවත් අනාත්ම බවත් ඇති වෙලා පැවතිලා නැති වෙලා යන දෙයක් බව අවබෝධ කරගත්ත නම් ඒ අ르බුදේ ගැටලු එන්නේ නැහැ. ඒකයි ස්වභාවය. හොඳයි, මම සූත්‍රයේ සාකච්ඡා කිරීම ඔතකින් නතර කරනවා. අද අපි ප්‍රශ්න සහ උත්තර හැටියට ගත්තොත් දෙකයි කතා බහ කළේ. අර සංකීර්ණ ප්‍රශ්නය පළවෙනි එක පංච උපාදානස්කන්ධය මද උපාදානේ නැත්නම් ඊට පිටින්ද කියලා. ඒකට බුදුරජාණන් වහන්සේ කිව්වා පංච උපාදානස්කන්ධේ නොවේ උපාදාන කියලා. කියන්නේ ඒක පංචස්කන්ධ කියන්නේ සබාධාමට අනුව එකිනෙකට බොන්ඩ් වෙලා බයින්ඩ් වෙලා බැඳිලා තියෙන දෙයක්. එතන පංච උපාදානස්කන්ධ කියලා හඳුන්වන්නේ ඒ නිසා. නමුත් එතනින් පරිබාහිරේ පංච උපාදානස්කන්ධයෙන් පරිබාහිරව තියෙන දේකුත් නෙමෙයි පංච උපාදානය. පංච උපාදානස්කන්ධ කෙරෙහි තියෙන චන්දරාග තේරීම වර්ණය හා සමග ඇති වෙන බන්ධනය උපාදානය කියලා කියන්නේ. ඒක කිව්වා. ඊළඟට ඒකේ විමත්තතාවත් කතා කරනවා. ඉතින් මේවා අපි අවබෝධ කරගෙන තිබුණම ඇත්තටම අපිට අර ප්‍රභාස්වර මනසක් පවත්ව ගන්න පුළුවන්. ලොකු අවබෝධයකින් ඉන්න කෙනාට අපි යමක් තේරුවත් හරි සැහැල්ලුවෙන් තෝරන්න පුළුවන්. තෝරපු දෙයට නොබැඳී ඉන්න පුළුවන්. මං තේරුවේ ඇත්ත. තේරුවේ මේ ගතිය, මේ ගුණය, මේ ස්වභාවය, මේ ස්වરૂපය, මේ ප්‍රයෝජනේ නිසා. නමුත් මම දන්නවා ඒ තෝරපු දේ අනිත්‍යයි අනාත්මයි, ඇති වෙලා පැවතිලා නැති වෙලා යන එක. ඒ තේරීමට පාදක වෙච්ච ගුණය, ගතිය, ලක්ෂණේ, ස්වરૂපේ, ස්වභාවේ අනිත්‍යයි අනාත්මයි. මම කැමති විදිහටම පවත්වන්න බෑ. යම් හේතුවකින් හටගෙන හේතු නිසා පැවතිලා හේතු නිසා නැති වෙලා. ඉතින් තේරීම ගැන අපිට මම තේරුවයි කියලා ඒක ගැන ප්‍රශ්නයක් ඇති කරගන්න ඕනෙත් නෑ. මම තේරුවා ඡන්ද මූලික ඡන්ද මූලික සබ්බේ ධම්මා මම තේරුවයි කියලා ඒක එක්ක ඇලෙන්න ගැටෙන්න අවශ්‍යතාවයකුත් නෑ. තදින් බැඳෙන්න ඕන කමකුත් නෑ. ඒකයි. ඉතින් ඔය ටික අවබෝධ වුණොත් අපිට මං හිතන්නේ මේ බොහොම අවබෝධයෙන් මේක තමයි යථාභූත ඥාන දර්ශන කියන්නේ. ඇතිතතු දැකීම කියලා කියන්නේ. අපිට පුළුවන්කම තියෙනවා බොහොම සැහැල්ලුවෙන් අපේ පැවැත්ම අරගෙන යන්න, නියුණු සැනසුණු ජීවිතයක් ගෙනියන්න පුළුවන්කම තියෙනවා. හොඳයි, මම සාකච්ඡාවතකින් නිමා කරලා වෙනද වගේ අපේ ධම්මසභාවේ ඉන්න කල්යාණ මිත්‍රයන්ට ආරාධනා කරනවා සාකච්ඡාවට එකතු වෙන්න කියලා. තෙරුවන් සරණයි. අවසරයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි.
මේ මට මේ මගේ මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක දිහින් මේ වේමත්තතාවෙ හින්දා මේ ටික නම් මට අහගන්න බැරුව ගියා. හැබැයි මට මුල ටිකේ ගැටලුවක් ආවා ස්වාමීන් වහන්සේ. මේ දැන් එතකොට අපිට ප්‍රායෝගික මට්ටමින් ස්වාමීන් වහන්සේ පංචස්කන්ධයක් කියන එකක් ලැබෙන්නෙම නැහැ. පංච උපාදානස්කන්ධයක් දීත ප්‍රායෝගික මට්ටමින් ලැබෙන්නේ. ඔව් ප්‍රායෝගිකව තියෙන එකට බොන්ඩ් වෙලානේ. බයින් බොන්ඩ් එකක් තියෙන්නේ. බයින් වෙලා තියෙන්නේ. වෙන වෙනම ලැබෙන්නේ නැහැ. වෙන වෙනම ප්‍රායෝගිකව අත්දකින්න අත්විඳින්න හෝ එහෙම එකක් නැහැ. එකට මේක එක මේ සෝබා දහම විසින් මේකට බයින්ඩ් බොන්ඩ් වෙලා තියෙන එකට එකිනෙක එකිනෙක සම්බන්ධ වෙලා එකට පවතින අන්‍යෝන්‍ය ප්‍රත්‍යතාවයි අඤ්ඤමඤ්ඤ පච්චේතාවක් පෙන්වන්නේ ඒකනේ. අර නාම රූප පච්චා විඥාන විඥාන පච්චා නාම රූපං කියන තැනත් පෙන්වන්නේ අන්‍යෝන්‍ය ප්‍රත්‍යතාවයෙන් එකිනෙක මත බයින්ඩ් වෙලා බොන්ඩ් වෙලා පවතින ගතියනේ මේ කියන්නේ. ඒක හරි. ඒ අනිත් එක ස්වාමීන් වහන්සේ දැන් මේ දැන් මේ සූත්‍රේ බලනකොට දැන් අර ඒ විස්තර කරනකොට උපාදානස්කන්ධ ගැන කතා කළාට අර මාර්ග ප්‍රතිපදාව කියනකොට නිකන් අර රූප වේදනා සංඥා වෙන වෙනම ගන්න එතන මොකක් හරි හේතුවක් තියෙනවද? තේරුම් ගන්න තේරුම් කරගන්න ඕනනේ මේ ධර්මතා. දැන් බුදුරජාණන් වහන්සේ බලන්න නාම රූපං කිව්වට කතංච බික්වේ රූපං ඒක වෙනම පැහැදිලි කරලා කතංච නාමං ඉති ඉදංච නාමං ඉදංච රූපං ඉදං උච්චති නාම රූපං කියලා මේක තෝරා ගැනීම සඳහා වෙන් කරන්න ඕනනේ. වෙන් කරලා දැක්කුවේ නැතුනොත් තේරෙන්නේ නැහනේ. වැටහෙන්නේ නැහනේ. අවබෝධ වෙන්නේ නැහනේ. අන්න ඒ සඳහා තේරීම වැටහීම අවබෝධයේ පිණිස වෙන්කොට දක්වනවා. විභාජනය කරලා දක්වනවා. නමුත් අපිට ඒක ප්‍රායෝගික මට්ටමේ හම්බෙන්නෙම නැති දෙයක් නේ. නෑ හම්බ වෙන්නේ නෑ. මේ මේවා මේ ස්කන්ධ මේ නාම රූප වෙන් වෙන්ව අපිට මුණ ගැහෙන්නේ නෑ. ඒවා එකට පවතින්නේ එකට ක්‍රියාත්මක වෙන්නේ ඒ එකට පවතින ක්‍රියාත්මක වෙන මොහොතේම අපි සතිමත් වෙලා මේක අවබෝධ කරගන්නවා. ඒක සතිපට්ඨාන භාවනා ක්‍රමේ පෙන්වන්නේ ඒක. ඉති අජ්ජත්තං වා ඉති බහිද්දා වා අජ්ජත්ත බහිද්දා වා ඔහොම කියලා අර සිහිනුවන පවත්තන්න කියන්නේ මේක ක්‍රියාත්මක වෙද්දි ඒ වර්තමාන කාලික ක්‍රියාවලින් ඔය මහසතිපට්ඨාන දේශනාවේ මේ කමඨහන් මේ කියලා දෙන්නේ ඒකනේ. දැන් උදාහරණ හැටියට දැන් ආනාපාන සතිය වුණත් මුලටම තියෙන ආනාපාන සතිය ගත්තොත් අස්ස සිස්සාමීති පස්ස සිස්සාමීති ඉතින් ආස්වාසයේ ප්‍රස්වාසයේ ක්‍රියාත්මක වෙද්දිම සිහිනුවන උපද්දපු ගමම් අර ආස්වාස ප්‍රස්වාස ක්‍රියාවලිය උදේ රූප ධර්මයක් හැටියට වෙනව නෙමෙයි. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ පංචකයක් විදියට පංච උපාදාන ස්කන්ධයක් විදියටම වැටහෙනවා ආනාපානයි. දැන් මේකේ ඒ දැන් මේක වායෝ ධාතුව ඇවිල්ලා හැපෙනවා නේ. ඉතින් හැපෙන බව දැනගන්නේ කොහොමද? මේ හැපෙන එක විඳින්නේ කොහොමද? හැපෙන එක කොටයි දිගයි කියලා හිතන්නේ කොහොමද? දැන් මේක වෙන වෙනම නෙවෙයි එකටම වැඩේ සිද්ධ වෙනවා. සක්මන කරනවා කියලා අපි හිතමු ගච්ඡන්තෝ වා ගච්ඡාමීති පජානාති. ඉතින් මේ යන්නේ රූප ටික විතරක් ඇවිදිනව නෙමෙයි. එකට බයින්ඩ් වෙලා එකට බොන්ඩ් වෙලා එකට නිකන් පුංජයක් හැටියට යන්නේ මේක. ඉතින් අනිත් කොයි එකෙත් එහෙමයි. දැන් වේදනානුපස්සනාවට ගියත් සුඛං වේදනං වේදියමානෝ කුවට වේදනාව විතරක් යන්නේ නැහැ. ඒ සුඛං වේදනාව කොහෙන්ද ආවේ? චක්කු සම්පස්සජා වේදනාද? ඇසයි රූපයයි චක්කු විඥානයයි ඔහොමම ඇවිල්ලා. එතකොට අර නාම රූප ටික එකට වැඩ කරන හොඳට පේනවා එකක් විදියට. අන්නේ එකට බයින්ඩ් වෙලා තියෙන බොන්ඩ් වෙලා තියෙන එකට එකතු වෙලා තියෙන ඇසෙම්බල් වෙලා තියෙන ගතියට තමයි මේ උපාදාන කියන්නේ. ඒක පංච උපාදානස්කන්ධේ එකටමයි අපිට තියෙන එකටමයි. වෙන් වෙන්ව දකින්න බෑ. ස්වාමිනාට පොඩි එකක් තියෙන ස්වාමිනාට මේ විතක්ක විචාරයයි මානසිකාරයයි අතර තියෙන වෙනස පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න.
මානසිකාරයේ තියෙන්නේ සාමාන්‍යයෙන් එක ධාරාවක් ඔස්සේ දිගට දිගට මෙනෙහි කරන ගතිය. ඒක ඒක මානසිකාරයේ නිකන් ඒක රේඛීය ලක්ෂණයක් තියෙනවා. එක දහ එක ධාරාවක් ඔස්සේ තමයි හිතන්නේ. එහෙම නැත්නම් ඒක ආරම්මණයක් ඔස්සේ හිතන්නේ. ඒක ගත්ත දැන් අපි කමඨහනක් දුන්නොත් එහෙම අපි හිතම අපිට භාවනා ගුරුවරයා කමඨහනක් දුන්නා කියලා. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් අපි කාය අනුපස්සනාවේ අපි හිතමු ධාතු මනසිකාරය දුන්නා කියලා කමඨහනක් විදියට. එතකොට හැම රූප ධර්මයක්ම ඉන්ද්‍රිය ගෝචර වෙනකොට යෝගියා ගන්නේ සතර මහා ධාතු විදියට. පේන්නේ ගහක් වුණත්, පේන්නේ ද්‍රව්‍යයක් භාණ්ඩයක් වස්තුවක් වුණත්, ධානයක් වාහනයක් වුණත්, මහ පොළොව වුණත්, පුද්ගල රූපයක් වුණත් මොකද එක්කත් එයා ගන්නේ ඒක ධාතු විදියට තමයි මෙනෙහි කරන්නේ. මෙතන තියෙන්නේ දැන් මේ ගහ වුණාට මේකේ මේ පටවිය ආපෝ වායෝ තේජෝ මේ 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 විදියට මේ මනුෂ්‍ය ශරීරයක් වුණාට මේක මෙහි මේ පටවි මේ ආපෝ මේ වායෝ මේ තේජෝ මේ වාහනේ නැත්තම් මේ පුටුව මේ මොකක් හරි මේ පටවිය ආපෝ වායෝ තේජෝ. එතකොට අර මානසිකාරයේ තියෙනවා එක දෙයක් ඉලක්ක කරගෙන හිතන ගතිය, මානසිකාර කරන ගතිය තියෙනවා. එක එක ධාරාවක්, ඒක රේඛීය ගතියක්, එක එක දෙයක් සම්බන්ධ කරගෙන මෙනෙහි කරන ගතියක්. විතර්ක ਵਿਚාරවල ඒක එහෙම එකක් නැහැ. එකින් එක අහුන අහුන දේ, දැක්ක දැක්ක දේ, විඳ විඳ දේ අල්ලගෙන හිතන ගතිය විතක්ක ਵਿਚාරවල තියෙනවා. කාම විතක්කං, ව්‍යාපාද විතක්කං, විහිංසා විතක්කං, ওই විදිහට මේ නේ විතක්ක කියන්නේ නේ. අනිත් පැත්තට ඉතින් කුසල පැත්තට ගියොත් නෙක්ඛම්ම විතක්කං, අව්‍යාපාද විතක්කං, අවිහිංසා විතක්කං කියලා. හැබැයි මානසිකාරයේ දෙනකොට හුඟක් වෙලාවට ඉතින් යෝනිසෝ මානසිකාරය තමයි අපේ දහමෙන් කතා කරන්නේ. ඉතින් ඒව මානසිකා තබ්බං කියලා ඒකට හරියට පොයින්ට් එක දෙනවා. මෙසේ සිහි කට යුතුයි ඒවං මානසිකා තබ්බං කියලා හරියටම මේ කමටහන දෙනවා. මේ කමටහනට අනුව මෙනෙහි කරගෙන යන ස්වභාවයේ මානසිකාරයේ කුසල මේ යෝනිසෝ මානසිකාරයේ තියෙන්නේ. ඉතින් අයෝනිසෝ මානසිකාරයේදී නම් ඉතින් ඒත් අර එකක් අල්ලගෙන මෙනෙහි කරනවා. නමුත් ඒක ටිකක් තණ්හා මාන දිට්ඨි වශයෙන් හිතන ගතිය අයෝනිසෝ මානසිකාරයේ තියෙන්නේ. යෝනිසෝ මානසිකාරයේ තියෙන විතරම සබාධාමට අනුව අනිත්‍ය අනාත්ම ආදී වශයෙන් හිතන ගතිය. එතකොට අනිත්‍යතාවයේ දුන්නනම් අනිත්‍යතාවයම තමයි දකින්නේ හැම දෙයකම. අනාත්මතාවයේ කමඨහන හැටියට දුන්නනම් එහෙමයි දකින්නේ. ධාතු වශයෙන් දුන්නනම් එහෙමයි දකින්නේ. එතකොට යෝනිසෝ මානසිකාරයේ තියෙනවා අර ඒ මෙනෙහි කරන ස්වභාවය නිසා අකුසලයේ ගෙවෙන ගතිය. අයෝනිසෝ මානසිකාරයේ තියෙනවා ඒ මෙනෙහි කරන නිසා අකුසලයේ වැඩෙන ගතිය. ඒකයි ස්වභාවය. විතර්ක ਵਿਚාරවල අර ලක්ෂණේ තියෙන ඒක එක කමටහනක් විදිහට ඉතින් දීමක් නැහැ. විතර්ක ඔය කාම විතක්ක, ව්‍යාපාද විතක්ක කියලා ගත්තොත් ඒවා ඉතින් ලැබෙන අරමුණට අනුව හිතන ගතිය, කල්පනා කරන ගතියක් විතක්කේ තියෙන. ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ දෙපා වන්දනා කරමින් සියලු කුසල් අනුමෝදන් කරමි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ අවසරයි. ඔව්. ස්වාමීන් වහන්සේ ඡන්ද මූලික හේතුවෙන් මනසේ මෝහ ගතිය තුල ඇතිවන දෝලන ස්වභාවය සමහර විට ප්‍රකටව දැනෙනවා. එසේ වීමට හේතුව ඒ දෝලණය මත දෝලණය වන මොහොතේ ඇතිවන කැළඹීම හේතුවෙන් ස්වභාව ස්වභාවයෙන් විත ප්‍රභාස්වර චිත්තේ කිලිටීම නොවේද? ප්‍රභාස්වර චිත්තය, ඔව් මේ ප්‍රභාස්වර චිත්තය කිලුටු වෙන්නේ යථාබෝධේ නැති තැන. ඒ කියන්නේ
සාමාන්‍යයෙන් ප්‍රබස්වරයි චිත්තේ ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ප්‍රබස්වර මිදං වික්‍රේ චිත්තං කියලා. ඒ කියන්නේ එහි ස්වභාවයෙන්ම ප්‍රබස්වරයි එහෙම කැළඹිලු ගතියක් හරි එහෙම පටු ගතියක් හරි එහෙම නිකන් බර ගතියක් හරි සාමාන්‍යයෙන් නැහැ. දැන් බලන්න පොඩි ලදරුවෙක් ගත්තම එයාගේ අර ප්‍රබස්වර ගතිය තියෙනවා. එයාට ඒක විස්තර කරන්න බැරි වුණාට එයාගේ ඉරියව් පැවැත්වීමෙන් සහ එයාගේ චලන වලින් හැසිරීමෙන් පේනවා ඒ ප්‍රබස්වර ගතිය. ඒක නැචරල් ප්‍රබස්වර ගතිය. ඕක තමයි මේ සාමාන්‍යයෙන් ඉන්ද්‍රියාරම්මණයක්, ඒ කියන්නේ යමක් වරණය කරන මොහොතේ ඡන්දය අවස්ථාවේ තෝරන වෙලාවේ ඔය ප්‍රබස්වර ගතිය තියෙනවා අපේ. නමුත් අර මේ දේවල් වල යථා ස්වභාවය නැති නිසා තෝරපු ගමන්ම ප්‍රබස්වර ගතිය අඩු වෙලා යනවා. ඔව්. හැබැයි ආපහු අර තිබුණු ප්‍රබස්වර ගතියට වඩා ප්‍රබස්වර ගතියක් අපේ හිතේ ඇති වෙනවා. අපි තෝරපු දේ හා තේරීම පිළිබඳ යථා ස්වභාවය අවබෝධ කරගත්තයින් පස්සේ මේ තෝරපු දේ අනිත්‍ය දෙයක්, අනාත්ම දෙයක්, මම තේරුවේ හුදෙක් ප්‍රයෝජනේ සලකා පමණයි. එහෙම තෝරපු දේ වුණත් වෙනස් වෙනවා, ඉවත් වෙනවා, අයින් වෙනවා, බැහැර වෙනවා, විපරිණාමය වෙනවා, ඇති වෙලා ඇති වුණා වගේම පැවතිලා නැති වෙලා යනවා කියන ගැඹුරු අවබෝධයට ආපුවම ආපහු හිත ප්‍රබාෂර වෙනවා. ඒ ප්‍රබාෂර භාවයේ තමයි මේ නිවන් දොට හිතක තියෙන ප්‍රබාෂර ස්වභාවය. එහෙමයි. ඒකයි. සමහර තැන්වල ධර්මයේ තියෙනවා නාම ධර්ම ගැන කතා කරනකොට වේදනා සංඥා චේතනා පස්ස මානසිකාර කියලා. ඔව්. සමහර තැන්වල තියෙන්නේ පස්ස වේදනා සංඥා චේතනා මානසිකාර කියලා. ඔව්. මේ නාම ධර්ම වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර වශයෙන් තමයි ඔය බුදුරජාණන් වහන්සේ දේශනා කරනකොට දේශනාවේදී තියෙන්නේ. හැබැයි එතන තියෙන්නේ යම්කිසි අනුපිළිවෙලක් නෙමෙයි. නාම ධර්ම වල නාම මූලයන් නැත්තම් ඔබට අපි කියන්නේ නාම බීජ කියලා. ඒ කියන්නේ බීජයක් කියුවම අපි දන්නවනේ ඒකේ ගහක් හැදෙන්න මූලික අවශ්‍ය හැම දෙයක්ම අන්තර්ගතයි. නමුත් ගහක් නෙමෙයි ඒක, බීජයක්. ඊට අවශ්‍ය කරන දේවල් ලැබුණම ඒක ගහක් බවට පත් වෙනවා, පැලෙලා ලොකු වෙලා ඒක එහෙම වෙනවා. එතකොට නාම ධර්මවලත් වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ නාම ධර්මවල බීජ අවස්ථාව. එතකොට ඒකේ පෙළ ගැස්මක් හරි අනුපිළිවෙලක් හරි නැහැ. හැබැයි දැන් ඕව ක්‍රියාත්මක වෙන්න පටන් ගත්තම නම් ඕවයි අනුපිළිවෙල වෙනස් වෙනවා. දැන් ඒ නාම ධර්ම ක්‍රියාත්මක වෙන්න පටන් ගත්තම එතකොට ක්‍රියාත්මක වීමේදී මුලටම එන්නේ චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානන්නේ. මුලටම ඉන්නේ ඔය වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියන ඒවායින් සංඥාව තමයි අවදි වෙන්නේ. පස්සත් නෙමෙයි. සංඥාව ඉස්සෙල්ලා අවදි වෙන්නේ. ඒ කියන්නේ ඉස්සෙල්ලාම මේ පැලවේ අර නිකන් අපි හිතුවොත් මේ පැලවේ නැට පහක් තියෙනවා. ඉස්සෙල්ලා පැලවෙන්නේ මොකද්ද කියලා වගේ නිකන් ඒ වගේ නිකන් කිව්වොත් ඉස්සෙල්ලාම ටක් ගාලා අවදි වෙන්නේ මේ සංඥා කියන ස්වභාවය. සංඥා තමයි විඥාන වේ. විඥාන කියලා වෙන්නේ සංඥාව අවදි වුණාම තමයි විඥාන කියලා හඳුන්වන්නේ. එතකොට මොකද්ද වෙන්නේ? අර ඇහැ ඉස්සරහට රූපයක් ආවම අර බීජ අවස්ථාවේ තියෙන සංඥා විඥාන බවට හැරෙනවා. ඔන්න දැන් අවදි වුණා. අවදි වුණා. ඔක අභිධර්මයේදී හඳුන්වලා තියෙන්නේ භවංග චලනය කියලා. භවංග චලනය කියලා එහෙම වචනයක් පාවිච්චි කරලා තියෙනවා අභිධර්ම අටුවාව.
සංඥා විඥාන වුණා. දැන් ඔන්න මොකද්ද? අර ඇහැ ඉස්සරහට ආපු රූපේ පිළිබඳ කිසියම් අවදිමත් භාවයක්. කනට ඇහුණු ශබ්දය ගැන අවදිවීමක් වුණා. නාසයට දැනුණු ගඳ සුවඳ ගැන අවදිවීමක් වුණා. දිවට දැනුණු රසය ගැන අවදිවීමක් වුණා. කවුද මේ අවදි වුණේ කියලා ඇහුවොත් කවුරුවක්වත් නෙමෙයි. අර සංඥා බීජය චලනය වුණා. දැන් විඥාන, දැන් මේ අවදි වුණා. අවදි වුණාම අවධානය, අවධානය කියලා අපි ඕකට කියනවා. අවධානය ඇති වුණා, අවධානය යොමු වුණා. මොකටද? අර ඇහැට හමු වෙච්ච රූපේට, නැත්තම් කනට හුණු ශබ්දේට, නාසයට දැනුණු ගඳ සුවඳට. ඔන්න ඔය අවධානය සමග ඔකට අපි විඥාන කියනවා. චක්කු විඥාන, දෝත විඥාන ආදී වශයෙන් ওই විඥානේ හයට බෙදලා හඳුන්වන්නේ ඒකයි. ඊට පස්සේ දැන් ඔන්න සංඥා මූලටම තියෙන්නේ යනවා බලපුවා. හැබැයි දැන් තියෙන්නේ සංඥා නෙමෙයි, දැන් තියෙන්නේ විඥාන. විඥාන තින්න සංගති පස්සෝ. ඔන්න ඊළඟට තමයි පස්ස තියෙන්නේ. හැබැයි අර වේදනා සංඥා චේතනා පස්සෝ මනසිකාරෝ කියන තැන පස්ස තියෙන්නේ හතරවෙනියට. ක්‍රියාත්මක වෙනකොට පස්ස දෙවෙනියට ඇවිල්ලා තියෙන්නේ නේ. ක්‍රියාත්මක වෙනකොට සංඥා විඥාන එකට ඇවිල්ලා විඥාන පහළ වුණා, පස්ස වුණා. පස්ස වෙනවා කියලා කියන්නේ අර අරමුණ හිත වදිනු, හිතට වදිනු. ඉතින් අල්ල ගන්නවා කියලා සමහරවෝ පරිවර්තනය කරනවා. මම කියන්නේ හිතට වදිනවා කියලා. මොකද අල්ල ගන්නවා කියන්නේ නිකන් කෙනෙක් වගේ හිතෙනවනේ. කෙනෙක් දෙවිය මේක. නිකන් හිතට වදින එක හේතුඵල ධර්මානුකූලව අර ඇහැට පෙනුණු රූපේ හිතට වදිනු. නැත්තම් කනට ඇහුණු ශබ්දේ හිතට වදිනු. වැදිලා හිතින් විඳින්න පටන් ගන්නවා. ඒක ඔන්න වේදනා තුනට එන්නේ. මේක සක්‍රියාත්මක අවස්ථාවේදී. හැබැයි අර නාම ධර්ම කියනකොට නම් වේදනා මුලට තියෙන්නේ. වේදනා සංඥා චේතනා පස්සෝ මානසිකාරෝ කියලා. හැබැයි වේදනාවේ ක්‍රියාත්මක වීම තුනට සිද්ධ වෙන දෙයක්. එක සංඥා, දෙක පස්ස, තුන වේදනා. දැන් විඳිනකොට මොකද වෙන්නේ? යං වේදේති තං සංජානාති කියලා ආයිමත් සංඥාව වැඩ කරනවා. දැන් සංඥාවේ ක්‍රියාකාරීත්වය වැඩි මෙතෙන්දී. අර වින්දෙක ආයිමත් අඳුන ගන්නවා. මොකද්ද මේක? හරි රසයිනේ, නැත්තම් හරි ලස්සනයි, හරි කැතයිනේ, හරි නරකයිනේ, හරි ගඳයිනේ කියලා ආපහු මොකද කරන්නේ? අර වින්දදේ තියෙන ගති ලක්ෂණ අඳුනා ගන්නවා. ආයමත් වැඩ කරන්නේ සංඥාවමයි, විඥානෙමයි. එතකොට දැන් අඳුනගත්තනේ යමක්. දැන් මේක රසයි කියලා. මේක රසයි. දැන් මේක තව ටිකක් කන්නේ කොහොමද? තව ටිකක් කොහෙන්ද හොයාගන්නේ? මේක ලස්සනයි කොහෙන්ද ගන්න? අන්න මානසිකාරේ පටන් ගන්න. ඔන්න හිතන්න පටන් ගන්න. ඔන්න චේතනා මානසිකාර දෙක එන්නේ උතන. උතන චේතනාවයි හොඳයි මේක ගත්තොත් හොඳයි, මේක රසයි, මේක තව ටිකක් කෑවොත් හොඳයි, මේක කැතයි, මේක අයින් කරන්න ඕන, මේක ගඳයි, මේක බැහැර කරන්න ඕන කියලා ඔහම හිතනවා. චේතනා හිතලා ඒකට අදාළව දිගට හිතනවා මානසිකාර. මෙහෙම මෙහෙම කරොත් ගත හැකි, මෙහෙම කරොත් ගන්න පුළුවන්, මෙහෙම කරොත් හොයා ගන්න පුළුවන්, මෙහෙ ගියොත් හොයා ගන්න පුළුවන්, හාවල් තැන ඕක ඇති. අන්න මෙනි දිගට දිගට ඒ අරමුණ ඔස්සේ දිගට හිතන ගතිය මානසිකාර ලක්ෂණය. යම්කිසි අදහසක් ඇති කරගන්න මේක ගන්න ඕන. අපි හිතමු භාණ්ඩයක් කියලා. කවුරු හරි ඇඳගෙන යන ඇඳුමක් දැක්කා නේ. ඒ කියන්නේ ඇහැට රූපයක් හමු වුණා. ඔන්න හිත ඒ පිළිබඳව හිතේ අවධානය ඇති වුණා. චක්කු විඤ්ඤාණ. ඒක හිතට ගියා. අර ඇඳන් යන ඇඳුම හිතට ගියාම මොකද වුනේ? අනේ හොඳයි ලස්සන කියලා ඔන්න වින්දා නේ. ඊට පස්සේ යං වේදේති තං සංජානාති, ඒක මටත් හොඳයි, හොඳ ඇඳුමක්, හොඳයි පහසු ඇඳුමක් කියලා හඳුනගෙන ඊට පස්සේ ගන්න ඕන මමත් එකක් කියලා හිතුවා. දැන් ගන්න ඕනනේ. කොහෙද ඇත්තේ? මෙහෙම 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 ඕවා ඇත්තේ අහවල තැන තමයි කියලා දිගට ඒ ඔස්සේ හිත. ඔය තමයි වැඩ කරන විදිහ. එතකොට
වේදනා සංඥා චේතනා පස්සෝ මනසිකාරෝ කියලා නාම ධර්ම පහ හඳුන්වද්දී කොහොම හැඳින්නුවට ක්‍රියාත්මක වෙනකොට මුලට එන්නේ විඥාන ඊළඟට පස්ස ඊළඟට වේදනා ඊළඟට චේතනා ඊළඟට මනසිකාර ඒකයි ඔය ඇතැම් තැන් වල ඔය ඕවන් සාමාන්‍ය නාමිකව හඳුන්වන තැන් වල වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියලා තමයි දක්වලා තියෙන්නේ බුද්ධ දේශනාවෙත් එහෙම හැබැයි ඔය ක්‍රියාත්මක වෙන තැන් වල ක්‍රියාත්මක වෙන අනුපිළිවෙලට දක්වලා තියෙන්නේ ඒකයි ඔකේ වෙනස. ඒකට සනස ඔබසෝයි කීපිකමන්ත නාම රූප පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූප කියලා ඉන්ටිට ගන්නේ. ඔව්. නාම රූප පත්‍ය විඥානං කියනකොට ওই විදිහට තමයි ගන්න ඕන ක්‍රියාත්මක අවස්ථාව ගන්න ඕන එක තැනකදී. දැන් නාම රූප කියලා ගත්තොත් මූල අවස්ථාව අපි ගන්නෙ. ඒ කියන්නේ සක්‍රීය අවස්ථාව නෙමෙයි බීජ අවස්ථාව ගන්නෙ. දැන් සාමාන්‍යයෙන් නාමයි රූපයි අක්‍රීයව තියෙනවා. අක්‍රීයව තියෙනවා මව කුසේදිත් තියෙනවා. මව කුසෙන් බිහි වුණාමත් නාම රූප අක්‍රීයව තියෙන අවස්ථා තියෙනවා. ඊට පස්සේ නාම රූප සක්‍රීය වෙනකොටම විඥාන ඇති වෙනවා. ඒකයි නාම රූපච්ච විඥානං කියලා කියන්නේ. ඒව සක්‍රීය වෙනවා. අක්‍රීය වෙනකොටම විඥානය විඥානනේ පටන් ගන්න. ඒකනේ විඥානේ එකට ගන්නෙ. පස්ස නෙමෙයි එකට ගන්න ඕන විඥානය. නාම රූප ක්‍රියාත්මක වෙනකොටම නාම රූපච්ච විඥානං. දැන් ඔතනම පැහැදිලිනේ තින්නම් සංගත. ඒ කියන්නේ චක්කුංචාවසෝ පටිච්ච උපපජ්ජති චක්කු විඥානං. චක්කුංච රූපේච පටිච්ච උපපජ්ජති චක්කු විඥානං කියනකොට තින් නාම රූපච්ච විඥානං තමයි. ඒකයි ස්වභාවය. විඥානය එතන ඉඳලා නොඑක් විදිහට ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. ඒ විඥාණයට ආපහු පුළුවන් නාම රූපේ සකස් කරන්න. ඒක විඥානපච්චය නාම රූපං කියලා අනිත් පැත්තට කියන්නේ. දැන් අර අපි අර ඇඳුම දැක්කනේ. ඇඳුම දැකලා ඊට පස්සේ අපිට පුළුවන් ගිහිල්ලා ඇඳුමක් ගන්න. එහෙම නැත්නම් කඩේට ගිහිල්ලා රෙදි අරන් ඇඳුමක් මහන්න. එතකොට වෙන්නේ විඥානපච්චය නාම රූපං අනිත් පැත්තට. නාමයි රූප හිතනවා කරනවා හිතනවා හිතන පැත්ත හිතන විඳින හිතන පැත්ත නාම අනිත් භෞතික දේවල් එකතු කරන රැස් කරන ගොඩ නගන නිර්මාණය කරන හදන ඒ පැත්ත රූප ආපහුන විඥාණයෙන් ආයි නාම රූපේ හදන ඒකයි විඥාන වච්චා නාම රූපං කියන්නේ අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් මේකේ පෙන්නනවා මේක හරි ලස්සනට දකින්න පුළුවන් අපේ ජීවිතය තුළ उदाहरण ඔව් මං හිතන්නේ දැන් මම කලින් කියපු දේ උදාහරණයක් තමයි කිව්වේ දැන් මෙහෙම ගන්නකෝ නාම රූප දැන් ඕකේ මං ඒක කිව්වේ ඕක ආරම්භක අවස්ථාවේ මැද්දේත් අවසානයේ කියන හැම තැනකදීම අපි නාම රූපච්ච විඥානං විඥානපච්ච නාම රූපං කියන එක දකින්න පුළුවන් ආරම්භයකත්වත් ආරම්භයේ කිව්වේ අපි අපි අපේ මනුෂ්‍ය හැටියට ගත්තොත් කලල අවස්ථාව. කලල කියන අවස්ථාව අපි දන්නවනේ. අර මව කුසේ හෝ බිජු වටේ අපි මව කුසේනේ. එතකොට අපේ මව කුසේදී රූප කොටස් ටිකක් එකතු වෙනවා. මවගේ සහ පියාගෙන් රූප කොටස් ටිකක් හැම සතර මහා භූත ටිකක් නෙමේ දෙන්නගෙන්ම ලැබෙන්නේ. එතකොට ඒ සතර මහා භූත ටික මාතු කුච්චියේදී මෞකුසේදී හැම වුණොත් අන්නේ ටික අපි රූප කියන සත්වයේ දැන් අපි මෙතන කතා කරන්නේ නිකම්ම ගස්කල් වල තියෙන රූප ගැන නෙමෙයි සත්වයේ බිහිවීම සඳහා අවශ්‍ය කරන රූප කිව්වොත් අර මවගෙන් පියාගෙන් දෙදෙනාගෙන් ලැබෙන ඒවා වෙන්න ඕනේ ඒක මාතු කුච්චියේදී හැම වෙන්නත් ඕන වෙන තැනකදී හැම වුණාට ඒ දේවල්
සත්‍යෙක් බිහිවීමට අදාළ රූප හැටියට සලකන්නේ නැහැ. වෙන තැන්වලදීත් ওই දෙක හම්බ වෙන්න පුළුවන්. නමුත් සත්‍යෙක් සඳහා අවශ්‍ය රූප එතන නැත. මාතු කුච්චියේදී පියාගේ සහ මවගේ අතර මහා භූත කොටස් හමු වුණොත් ඔන්න සත්‍යෙක් සඳහා අවශ්‍ය රූපං රූප කොටස ලැබිලා. ඒක මාතු කුච්චියේදී හමු වුණ ගමන්ම නාමත් ඇති වෙනවා. නාම ඇති වෙනවා කියන්නේ නාම වෙන කොහෙන් හරි ඉනව නෙමෙයි. මේ රූප තුලින්ම නාම මතුවලා එනවා. නාම බීජ හැබැයි. එතකොට තියෙන රූපත් මෙතන තියෙන්නේ බීජ විදිහටනේ. තවම මාතු කුච්චියේදී රූපත් තියෙන්නේ බීජ විදිහට. ඊට පස්සේ නාමත් තියෙන්නේ බීජ විදිහට. හැබැයි නාම රූප මේ කියලා ඔබ හඳුන්වන්නේ ඒකයි. නාම රූපං කියලා තනි වචනයක් පාවිච්චි කරනවා. මේ රූප කොටස් මාතු කුච්චියේදී හමු වුණු ගමන් නාම හැදෙනවා. නාම බීජ. එතකොට දැන් නාම රූප පත්‍ය විඥානං ඔය අවස්ථාවේ මොකද්ද? ඔය අවස්ථාවේ නාම රූප පත්‍ය විඥානං කියලා කියන්නේ ඔක්කොම තියෙන වචනේ පාවිච්චිලා තියෙන ඔය අවස්ථාවේදී මහණිදාන වගේ සූත්‍රවලදී මතු වෙලා එනවා කියන අදහස තියෙනවා. ඔක්කොම තියෙන වචන වලට පරිවර්තන දීලා තියෙන බැස ගන්නවා කියලා. ඉතින් බැස ගන්නවා කියන වචනේ වැරදි. මතු වෙලා එනවා. දැන් හරියට ඇටයක් තෙතමනේටපත් වෙලා දැල්ලක් උඩට මතු වෙනවා වගේ. දැන් දැල්ල ඒක ඇතුලෙන්ම නෙන්නේ. පිටින් එන්නේ නැහැ. පිටින් එන්නේ නැහැ. දැල්ල කියන එක ඒ එහිම පරිවර්තනයක් හැටියට මතු වෙලා එන එක. දැන් බීජේ ඇටයක් පැලවෙනවා කිව්වම අපි කියනවා ඒකේ දළු ඇවිල්ලා නැත්තම් මුල් ඇවිල්ලා. මුල ඇදෙන්නේ හෝ දැල්ල එන්නේ ඒ දැල්ල හෝ මුල පිටින් එන එකක් නෙවෙයි. එහිම යම්කිසි පරිවර්තනයක් මත විසින් ඒ තුලින්ම මතු වෙලා එන එක. ඔන්න ඕකට තමයි ඔක්කමති කියලා කියන්නේ. එතකොට විඥානං ඔක්කමති. අර නාම රූපේ ක්‍රියාත්මක වෙනකොටම ඒ තුලින් මතු වෙලා එන එක විඥාන කියලා. හැබැයි ওই අවස්ථාවේ ඒක තියෙන්නේ බීජ විදිහට තියෙන්නේ. සක්‍රීය වෙන්න පුළුවන් කමක් නැහැ විඥානයේ එක්තරා විදිහක බීජ අවස්ථාව කියලා තමයි මට ඔකට කියන්න පුළුවන් වචන. එහෙම තියෙනවා. එතකොට දැන් නාම රූප පත්‍ය විඥාන. ඕක කලල අවස්ථාවේදී තියෙන හැබැයි මෙතන නාම රූපය විඥානයේ ඔක්කොම තියෙන්නේ බීජ අවස්ථාවේ. ලදරු අවස්ථාවේ තියෙන්නේ. එතකොට දැන් නාම රූප රූප නිසා නාම නාම රූප නිසා විඤ්ඤා අන්‍යෝන්‍ය වශයෙන් නිසා පච්චේ ඔහොම ඇති වෙලා දැන් ඔය නාම රූප විඤ්ඤාන නැත්නම් නාම රූප විඤ්ඤාන කියන ඔක්කොටම අපි කලලයා කියන කලලයා වැඩෙනවා. වැඩිලා වැඩිලා හේතුඵල ධර්මානුකූලව වැඩෙන්න හේතු ඇතොත් වැඩෙනවා. වැඩෙන්න හේතු නැතොත් නැහැ. ඒක නිසා ඒක නිත්‍ය කාරණයක් නෙමෙයි. කලලයා වැඩෙනවා කියන එක නිත්‍ය කාරණයක් නෙමෙයි. හේතු ඇතොත් වැඩෙනවා, හේතු නැතොත් නැහැ. හේතු ඇතොත් වැඩිලා එක්තරා අවස්ථාවකදී කලලයා එළියට එනවා. ආපුහම දැන් ඔන්න එයාට රූප බැලීමට, රූප පෙනීමට තරම් සුදුසු ඇහැක් තියෙනවා, ශබ්ද ඇසීමට තරම් සුදුසු කනක් තියෙනවා. ඒව තියෙනවා දැන්. මේ තරමට වැඩිලා. වැඩුණා මොකද වෙන්නේ? දැන් ඊට අදාළ දේවල් දැන් මෙන්න මෞකසෙන් එළියට ආපුවාම තියෙනවා. රූප තියෙනවා. ශබ්ද තියෙනවා. ගන්ධ රස පහස තියෙනවා. දැන් ඒව ඉන්ද්‍රියන්ට මුණ ගැහුණ ගමන්ම අර විඥානයේ තාම ඉන්නේ නිදිගත් ස්වරූපයෙන් බීජ අවස්ථාවේ ඉන්නේ විඥානේ. දැන් විඥානයේ තමයි ඉස්සර වෙලාම වැඩ කරන්න පටන් ගන්නේ. මොන සක්‍රිය වෙනවා. ඒකයි කිව්වේ චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානන්ති. ඒ බිහි වුණෙන් පස්සේ අවස්ථාව. එතකොට දැන් ඔන්න නාම රූප පත්‍යනේ මේක. නාම රූප නැතුව මෙතන විඥානයට ක්‍රියාත්මක වෙන්න බෑ. එතෙන්දී ඇසයි රූපයයි දෙකම රූප. අනිත් පැත්තේ විඥානයයි නාම. විඥානේ වැටෙන්නේ නාම කාණ්ඩේ. නාම කොටසට වැටෙන්නේ.
ඒකයි නාම රූප වච්ච විඥාන කියන්නේ ඒක විඥානේ දෙපැත්තකින් නියෝජනය වෙනවා විඥානේ විඥානේ හැටියට නියෝජනය වෙනවා විඥානේ නාම කාණ්ඩේ ඇතුළත් වෙන්නේ නාම වලට තමයි විඥානේ අයත් හැබැයි විඥානේ වැඩ කරද්දී හඳුන්වන්නේ එහෙමනේ මේක හරියට නිකන් දැන් ස්ටාෆ් එකේ මම මේ නිකන් සරල උදාහරණයක් කියන්නේ දැන් අපි කාර්ය මණ්ඩලය ගත්තොත් ඉතින් ආයතන ප්‍රධානියත් අයිති වෙන්නේ කාර්ය මණ්ඩලයටනේ ඒ වුණාට දැන් ක්‍රියාත්මක වෙනකොට ආයතන ප්‍රධානිය නිකන් වෙනම එක්කෙනෙක් වගේනේ ඩිරෙක්ටර් හරි කවුරු හරි ගත්තම හැබැයි එයත් ස්ටාෆ් එකටම තමයි වැටෙන්නේ එතකොට විඥානයත් නාම කාණ්ඩයටම තමයි අයිති වෙන්නේ රූප කාණ්ඩයට නෙමෙයි හැබැයි විඥානය මෙතන නිකන් ඊට වැඩි ප්‍රධාන රෝල් එකක් ප්‍රධාන භූමිකාවක් ගෙනියන නිකන් ඩිරෙක්ටර් වගේ නිකන් අධ්‍යක්ෂක වගේ බොස් ප්‍රධානිය වගේ වෙලා ඉස්සරහට එනවා. ඉතින් ක්‍රියාත්මක වෙද්දී ඒකයි ඔය නාම රූප පත්‍ය විඥානං කියන්නේ. මේ විඥානේ නාම වලටම අයිති නමුත් එයා ඉස්සර වෙනවා. ප්‍රධානිය වෙනවා, ක්‍රියාත්මක වෙනවා. ක්‍රියාත්මක වෙලා ඔන්න එතන විඥානේ ක්‍රියාත්මක වෙලා ඉතින් අර විදිහට මොනවාද ඇහැට දැක්ක රූපය ඔන්න දැන් හඳුනාගත්ත ඔන්න හිතනවා ඔන්න විඳිනවා ඔන්න තෝරනවා ඊට පස්සේ මොකද කරන්නේ ආයි නාම රූප හදන දැන් නාම හැදිල්ලනේ ඔය විඳිනවා හිතනවා කියන්නේ මොකක්ද නාම හැදිල්ල විඳලා හිතලා කරනවා නේ අර අපි කලින් උදාහරණයක් කිව්ව අර දැක්ක ඇඳුම හොඳයි නේ නැත්තම් ඒකකින් විඳා හිතුවා හිතලා කෙරුවා කරනවා කියනකොටම රූපපැත්තට යන රූපපැත්තට යන එතකොට විඥාන පත්‍ය ආපහු නාම රූප භෝග කලල අවස්ථාවේදී විඥාන පත්‍ය නාම රූපන් නාම රූප පත්‍ය විඥානං කියන දේ කෙරෙන්නේ එක්තරා බීජ විදිහකට යන්නේ සරල වර්ධනීය අවස්ථාව හැබැයි මව කුසෙන් ආවෙන් පස්සේ විඥාන පත්‍ය නාම රූප පත්‍ය විඥානං කියන එක ඊට වැඩිය සංකීර්ණ වෙනවා විඥාණයෙන් දකිනවා අහනවා විඳිනවා හිතනවා මෙනෙහි කරනවා දැකලා අහලා විඳලා මෙනෙහි කරලා ඒ ටික දැකීම ඇසීම විඳීම මෙනෙහි කිරීම නාමන ඊට පස්සේ දැකලා අහලා විඳලා මෙනෙහි කරලා කරනවා එකතු කරනවා රැස් කරනවා ගොඩනගනවා නිර්මාණය කරනවා ඒ මොනවාද එකතු කරන්නේ මොනවාද රැස් කරන්නේ මොනවාද ගොඩනගන්නේ මොනවාද නිර්මාණය කරන්නේ මොනවාද රූප විඥාණයෙන් නාම රූපේ ආයි ගොඩනග ඉතින් නාම රූපේ ගොඩනගම ආපහු නාම රූපේ දකිනවා අහනවා විඳිනවා වටහා ගන්නවා ඊට පස්සේ ආපහු ඒක මත පතනවා වෙලා ආයි නාම රූපම හදනවා ඒකයි මේ අඤ්ඤමඤ්ඤ පච්චේතාවයක් වෙන්නන්නේ විඥාන පච්චය නාම රූපං නාම රූප පච්චය විඥානං ඉතින් ඔක චක්‍රීය විදියට යනවා සර්කල් එකක් විදියට යනවා මම මේ අවසාන වාසේ කල්පනා කරගෙන හිටියේ ඔය දැන් අපේ ඇහැකින් අපේ රූපයක් දකින වෙලාවදී එතකොට ඇහැ කියන්නේ රූපයක් බාහිර රූපයක් තියෙනවා එතනින් විඥානය සකස් කරනවා ඊට පස්සේ ඒ විඥානය විඥානයත් ඔය මේ මේ ඒ විඥානය මුල් කරගෙන ස්පර්ශය වේදනාව සංඥා ඒක ගොඩනැගෙන එක විඥාන පත්‍ය නාම රූප කියලා කියන්න පුළුවන් කියලා. ඊළඟට අනිත් පැත්තෙන් දැන් ඔය අපි මොකක් හරි මලක් දැක්කා නම් ඊට පස්සේ ඒ මල කියන ඒ අදහස අරගෙන අපිට මලක් මුලින් දැක්ක විතරයි ඊට පස්සේ මට ගිහිල්ලා ඔය මලේ සුවඳ බලන්න පුළුවන්. එතකොට ඇතුලෙන් ඉනිෂියේට් කළා ආයතනයක් ක්‍රියාත්මක වෙනවා මේ ගිහිල්ලා එක සුවඳ බලනවා කියන එකට. එතනදී මුලින් මනෝවිඤ්ඤාණය මේ ඒ කියන්නේ අර කලින් හැදුණු නාම රූප ටික පාවිච්චි කරලා අලුතෙන් මනෝවිඤ්ඤාණයක් හදලා තැපැත්තට යනවා වගේ. ඒම කිව්වොත් හරිද ඒක? ඔව් ඒකේ වැරද්දක් නැහැ මොකද මනෝවිඤ්ඤාණ ඊට පස්සේ දැන් අර මල ඉම්බනේ අත ගෑවනේ ඔව් එතකොට එතන පොට්ටබ්බ විඤ්ඤාණය ධාන විඤ්ඤාණයනේ එතන එතකොට වැඩ කරන රූපයත් එක්ක සම්බන්ධ වෙලා තියෙන්නේ කලින් අර චක්කු විඤ්ඤාණය
මනෝවිඤ්ඤාණය දෙක කියලා හිතන්න ඇහැට ඇහැට දැක්කා හිතින් හිතාගත්ත මේක මෘදු ඇති සුවඳ ඇති කියලා එතකොට මනෝවිඤ්ඤාණය මානසින්නේ ඒක විඥානනය කරගන්න ඇහැට දැකලා ඊට පස්සේ ආපහු විඥානය ක්‍රියාත්මක වෙනවා මේක අල්ලල බලන්න ඕන ඉබල බලන්න ඕන එතකොට විඥානේ තවත් ඉදිරි පියවරකට ගිහිල්ලා මේ මුලින් කරන්නේ අර ඉනිෂියේට් වගේ දෙයක් තමයි ඒක ඒ වචනේ යම් ප්‍රමාණයකට ගැලපෙනවා නිකන් සනිටුහන් කරගන්නවා කියලා අපි ඔක සිංහලෙන් කියන්නේ එක්තරා නිකන් තීරුම් ගැනීමක් නිකන් තීරණය කර ගැනීමක් වගේ දෙයක් ඉතින් වෙරිල් කරලා ඊට පස්සේ විඥානේ ඊට වඩා ක්‍රියාත්මක පක්ෂයට යනවා මේක අල්ලල බලන්න ඕන ඉබල බලන්න ඕන කියලා අල්ලනවා අල්ලපු ගමන් පොට්ටබ්බ විඥානේ ස්පර්ශයේ ස්වභාවය දැනගන්නවා මේක මෘදුයි කියලා ඉබපු ගමන් ගහන විඥානේ මේක සුවඳයි හරි ගඳයි හරි කියලා ඒක දැනගන්නවා ඉතින් ආපහු අර නාම තමයි ක්‍රියේට් වෙන්නේ දැන් ওই විදිහට ඒක යන්න පුළුවන් ඒක ඊට පස්සේ දැන් ඒක නිසා ආයිසර කොහ කඩාගෙන යන්නේ කියලා ක්‍රියාත්මක අවස්ථාවේ මකුසෙන් බිහුණයින් පස්සේ ඒක බොහොම වේගවත් සිද්ධ වෙනවා නාම රූප පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූපං කියන එක ඉතාම සංකීර්ණව වේගවත් සිද්ධ වෙනවා අනිත් තව ප්‍රශ්නයක් ඔය මේ මේ අපි කතා කරපු දෙයම ඔය මව කුසක ඉපදෙන දරුවාට සංසාරේ තව ජීවියෙකුගේ ඒ නාම රූප ක්‍රියාවලිය අවසන් වෙච්ච තැනක ඒකේ තව ඉදිරි පැවැත්මක් විදියට අපිට සලකන්න පුළුවන් මේ දේ අලුත් ඒ කියන්නේ පුනර්භවයක් විදියට. ඒක ගැන කොහොමද සඳහන් වෙන්නේ? ඒ සම්බන්ධ වෙන්නේ ඉතින් භව සම්බන්ධතාවයේ තියෙන උපාදාන පත්‍ය භවනේ. විඥාන පත්‍ය භව කියන්නේ. විඥානය එතනින් ඉවරයි. විඥානය නාම රූපෙන් හටගන්න දෙයක්. නාම රූප නිරෝධා විඥාන නිරෝධ. නාම රූපේ යම් දවසක බිඳ වැටුණාට විඥානේ ඉවරයි එතන. හැබැයි විඥානය සක්‍රීය කාලේ කරපු කර්ම තියෙනවා. නේ? විඥානේ සක්‍රීයව තියෙන කාලේ කරපු කර්ම තියෙනවා. එතකොට මේ කර්ම ශක්තිය කියලා අපි ඒකට කියන්නේ ඒක විපාක දීමට නැත්තම් ප්‍රතිඵල අත්කර දීමට සුදුසු කර්ම කියලා ඒක හඳුන්වන්නේ බුදුහාමුදුරුවෝ වේදනීය කර්ම කියලා. ඔය ලෝණගපල්ල දේශනාව වගේ දේශනා බැලුවම හඳුන්වලා තියෙනවා කර්ම වලින් කොටසක් තියෙන වේදනීය කම්ම කියලා. ඔක්කොම කර්ම ගෙවන්නේ නැහැ වේදනීය කර්ම විතරයි ගෙවන්නේ. වේදනීය විඳීමට සුදුසු සුඛ වශයෙන් හෝ දුක් වශයෙන් විඳීමට සුදුසු හිත කෙලෙසිලා ද්වේෂ සහගතව හෝ ලෝභ සහගතව හෝ මෝහ සහගතව කරන ලද කර්මය වේදනීය දුක්ඛ වේදනීය කර්ම. ඒ වගේම සිත මේ රාග වෙලා ආශ වෙලා ලෝභ වෙලා ආශ වෙලා එක්තරා සතුටකින් ආශාවෙන් කරන අලෝභ අදෝෂ අමෝහ කියලා කියන එක කුසල නෙමෙයි මේ කියන්නේ පුණ්‍ය පැත්තට අදාළව කරන කර්ම සුඛ වේදනීය වේදනීය සුඛ වේදනීය කර්ම සැපයක් නැත්තම් සුඛ විපාකං සුඛෝදයං සුඛ විපාකං දුක්ඛෝදයං දුක්ඛ විපාකං කියලා ඔය කර්මයේ දෙකට බෙදෙනවා. එතකොට එහෙම කර්ම කරලා තිබුණා නම් සහ කර්ම උපාදාන කරලා තිබ්බනම් ඒ කරපු කර්ම උපාදාන කරලා තිබ්බනම් උපාදාන පච්චා භව ඒ උපාදානීය කර්ම ගෙවීමට සුදුසු තැන ධම්මයේ විසින් සිලෙක්ට් වෙන තේරෙනවා තෝරලා දෙනවා ධම්මතාවය සබාධම් විසින් ඒක ගෙවීමට සුදුසු දැනක් හම්බ වෙනවා. ඉතින් ඒ කොටස තමයි මෙතන මේ විඥාන නාම රූප ක්‍රියාකාරීත්වය එක්ක සම්බන්ධතාවයක් පෙන්වන්නේ
වෙනත් සත්වයකින් වෙනත් භවයකින් වෙනත් සත්වයක මිය ගියයින් පස්සේ අලුතෙන් ඉන්න කලලයට මව කුසක හෝ වෙනත් බිජු අටක හෝ තිරිසන් සතෙකුගේ මව කුසක හෝ කොහේ හරි තැනක ඉන්න කලලයට අතනින් මෙතෙන්ට සම්බන්ධතාවය පෙන්වන්නේ ඔන්න ඔය වේදනීය කර්ම. වේදනීය කර්මත් උපාදාන කරලා තිබ්බොත් විතරයි. එහෙම නැත්තම් මේ විඥානයේ කිසිම සම්බන්ධතාවයක් නැහැ මේ දෙක අතර. විඥානය එහෙම එකිනෙක අතර සම්බන්ධතාවයක් පෙන්වන ධර්මතාවයක් නොවේ. එහෙම බුදු දේශනාවෙත් නැහැ. විඥානයේ නාම රූප නිරෝධයෙන් නිරෝධ වෙනවා. පුනර්භවය සකස් කිරීමට අදාළ වෙන්නේ අර වේදනීය කර්ම කරලා තියෙනවා නම් සහ කරලා තිබුණත් ඒව උපාදාන කරලා තියෙනවා නම් විතරයි. උපාදාන නිරෝධා භව නිරෝධෝ. උපාදානය නැත්තම් මේක ඊළඟ තැනකදී විපාක දෙන්න නැත්තම් වේදනීය තත්ත්වයට පත් කරන්න විඳින්න අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ. විඳින්න අවස්ථාවක් ලබා දෙන්නේ කරපු ඒ දේ අල්ලගෙන උපාදාන කරගෙන තියෙනවා නම් විතරයි. ඉතින් එහෙමයි ඔය දෙකේ අන්තර් සම්බන්ධය. ඔය මහා පුණ්‍යම සූත්‍රයේ ස්වාමීන් වහන්සේ මට මේ වෙලාව බලලා නැහැ ඒ සූත්‍රයේ කොපියක් මතන. ඔය මහා පුණ්‍යම සූත්‍රයේ එක තැනක තියෙනව නේද ඔය මං හිතන්නේ අනුස්සය හරි සේනේ එකක් කතා කරන තැනදී අබිනිබ්බත්තේටි කියලා වචනත් එක්ක. ඔව් අබිනිබ්බත්ති කන්දානම් පාතු බාවෝ ආයතනානම් පරිලාභෝ කියලා ඔය ජාති බව ජාති විස්තර කරන විදිහ නේ ඔය ආශ්‍රව විස්තර කරන ආශ්‍රව ගැන කතා වෙනවනේ එතනේ ආශ්‍රවයයි කර්මයයි මහා පුණ්‍යම සූත්‍රයේ මේ මහා පුණ්‍යම සූත්‍රයේ එහෙම නැහැ වෙනත් සූත්‍රයක වෙන්නේ ඇති. අබිනිබ්බත්ති කියන්නේ අබිනිබ්බත්ති කියන වචනේ එදලා තියෙන්නේ ඔය මේ සත්වේ කට ගැනීම ජාති විස්තර කරන තැන කතමංච වික්‍රේ ජාති යා තේසන්තේසන් සත්තාන තම්මි තම්මි සත්තනිකායි ජාති සංජාති ඔක්කන්ති අබිනිබ්බත්ති කන්දානම් පාතු භාවෝ ආයතනානම් පටිලාභෝ අයං උච්චති වික්‍රේ ජාති. කොහොමනේ ඔක මහා සතිපට්ඨාන ඊළඟට සච්ච විභංග ආදී සූත්‍රවල විභංග සංයුත්තනිකායි විභංග වර්ගයේ ඕ වගේ තැන්වල ওই පාඩේ එනවා. එතකොට අබිනිබ්බත්ති කියන වචනේ ඔය පුනබ්බව අබිනිබ්බත්ති කියලා තමයි වෙනත් තැන්වල සඳහන් වෙන්නේ. ඒකෙන් කියන්නේ අර අලුත් කලලයට මේ කලල ඇතිවීම සබාධමටයි තියෙනවා. ඒ කලල ඇති වුණාම ඒ කලලය අර අපි කරපු කර්මයේ ගෙවන්න සුදුසු කලලයක් නම් සුදුසු භවයක් නම් ඒක අතෙන්ට සම්බන්ධ කරලා දෙනවා. සම්බන්ධ වෙනවා. කරලා දෙනවා නේ කරලා දෙනවා කිව්වොත් කවුරු හරි ගැන කියවෙනවා සම්බන්ධ වෙනවා. ඒක ධම්ම නියාම. ධම්ම නියාම සබදා. ඉතින් ඒකයි ඔය අපේ ධර්මයේ උගන්වන්නේ එක පැත්තකින් වේදනීය කර්ම කරන්නත් එපා. වැරදිලාවත් කෙරිලා තියෙනවා නම් ධර්ම මාර්ගයට එන්න කලින් අපි වේදනීය කර්ම කරන්න ඉඩ කරලා තියෙනවා. සාමාන්‍ය සත්වය වේදනීය කර්ම කරනවා අවිද්‍යා තණ්හා තියෙනකොට. වේදනීය කර්ම කරලා තියෙනවා නම් ඒව උපාදාන කරන්න එපා. උපාදාන කරුවොත් තමයි නැවත භව සකස් වීමක් තියෙන්නේ. පුනබ්භව සකස් වීමක්. ඉතින් උපාදාන නිරෝධා භව නිරෝධෝ. එහෙනම් භව සකස් වීමක් වෙන්නේ. ඒ කියන්නේ මේක ඉල්ලුවොත් මේක හරියට නිකන් සරලව ඉල්ලුවොත් දෙනවා. උපාදාන. ඉල්ලන්නේවා. එතකොට දැන් අපිට කලින් උපාදානයේ වෙච්ච දෙයක් වුණත් අපිට ඒ උපාදානයෙන් මිදෙන්න පුළුවන්. පැහැදිලිවම පුළුවන්. පැහැදිලිවම පුළුවන්. විදර්ශනාවට ගිහිල්ලා. විදර්ශනාව තියෙන්නේ ඒකද? මේක දුක්ක. දැන් දුක්ඛානුපස්සනාව මේක ඉතින් තාම හොඳ දෙයක්. දුක්ඛානුපස්සනාව. ඉතින් අපිට තේරෙනවා ඉල්ලුවත් හම්බ වෙන්නේ මේ ටික. නේ? ආපහු දුක්ඛමේව uppajjamana uppajjati කියලා කියන්නේ ආපහු අපි ඉල්ලලා ගන්නෙ දුකම. ඉතින් ඕක ගැඹුරෙන් වැටුණාම ඇයි මම මේක ඉල්ලන්නේ? ඇයි මම ආපහු මේ ඇපීල් කරන්නේ දුකට? නේ? මේ කරන්නේ අවිද්‍යාව නිසා දුක ඇපීල් කරනවා ආපහු. ආපහු ඒකම ඉල්ලන. ඕක තේරුණ කෙනා කිසිසේත්ම මේක
අභියාචනය ආපහු ඉල්ලීම ඉල්ලන්නේ උපාදාන කරන්නේ ඒකයි चंद्रागे हेतु वेदना की वेदना संज्ञा देख स्वबाधा विंदीन अंदुन गांधी එතකොට දැන් මේ විඳිනකොට හඳුන ගන්නකොට යමක් අපි තෝරනවනේ තේරීමත් සබදාමට ආයිති දැන් අපි විඳලා සරල උදාහරණ වලින් කිව්වොත් විඳලා රසවද්දේ ආයි තෝරනවනේ එහෙමනේ ස්වභාවය විඳිනවා විඳලා අපි කියන රසවද්දේ නම් ආයි තෝරනවා කොහොම නීරස දේ තෝරනවනේ ඒක තෝරන්නේ අයින් කරන්නනේ මේක තෝරන්නේ එකතු කරගන්න මේ රැස් කරන්නනේ එතකොට මේ වේදනා සංඥා දෙක නිසා තේරීම කරනවා තේරීමත් ස්වභාවිකයි හැබැයි තේරීමෙන් පස්සේ එන ඡන්දයෙන් පස්සේ එන රාගය අන්න ඒක නොකරන්න අපි වග බලා ගන්නවා ඒ ඒක ඒක වග බලා ගන්න ඕන නිසා තමයි බුදුරජාණන් වහන්සේ විදර්ශනාවක් උගන්වන්නේ සතියක් උගන්වන්නේ සම්පජඤ්ඤයක් උගන්වන්නේ විරියක් උගන්වන්නේ मौलिक सति संपजा विरियन उन्न तिंट तम अभी तेरीम पिलिबंद सतियत संपजन्यत्न चंदे रागेट नोयान तम विरियगा चंदे रागेट यम पातिक हेदेन पोडक्ने पेलब वीम तीयन चंदे रागेट तन्नावट उपादान नोयान वीरियगा මේ Taman තෝරපු එක අනිත්‍යය අනාත්මයි කියලා අවබෝධ කරගෙන ඉන්නවා. එතකොට තේරීමක් ඇත චන්දනේ රාග තණ්හා උපාදාන වලට යන්නේ නැහැ. හැබැයි ඔබතුමී කියන විදිහට නාම රූප පත්‍ය නාම රූප ක්‍රියාත්මක වීම නිසාම තමයි චන්ද රාගය එන්නේ. එතකොට ඔතෙන්දී අපිට ප්‍රතිපදාව ප්‍රතිපදා මාර්ගයක් තියෙන්නේ ධර්ම මාර්ගයක් තියෙන්නේ මෙන්න මේ राग तन्हा उपादान पेट नोगिहिने हे गियाम तमय आपहु आपहु ने दुख उपादान ओ उपादान दुख निर्माण हटगा तो बट एक यानी अभी अकुशलयाक एते नोगिहिने अभी छंदे एते नगम अपित पुरुद्दक एते वेन्नोनी विदर्शनावते गिहिना सियु देह अनित्यय अनात्मय दुखई හේතු නිසා පවතින ඇති වෙන නැති වෙන දෙයක් නෙවෙයි ඉන්නේ මානසික කාර්යය යෙදවීම අවශ්‍යයි අවශ්‍යයි ඔව් නැසෙ තමයි ඒක තමයි සනල් ගොහකේ පැහැදිලි හොඳයි අපි එහෙමනම් කාල වේලාව මිලා තියෙන නිසා අදට අපේ දහම් හැම නිමා කරමු දෙන දවගේම අපේ දහම් හමුවට අපේ සුපුරුදු කල්යාණ මිත්‍ර ප්‍රදේශ එකතු වුණා. ඉතින් අද 7 වෙනිදා අපිට පුළුවන් නැවතත් හෙට නෙවෙයි අනිද්දාවේ දහම් හමුවට එකතු වෙන්න 9 වෙනිදා. ඒ අනුව අපි බලාපොරොත්තු වෙනවා 9 වෙනිදාත් මුණ ගැහිලා සුපුරුදු මාධ්‍යෙන් සුපුරුදු වේලාවට මහා පුන්නම සූත්‍රයේ ඔස්සේ තව ටිකක් ඉදිරියට මේ ධර්ම සාකච්ඡාව කරගෙන යන්න. අද අපි කතා කර කාරණා පංච උපාදාන ස්කන්ධයේ විශේෂයෙන් උපාදාන අවස්ථා දෙක ස්කන්ධය කියන එකට බද්ධව පවතින අවස්ථාවත් උපාදාන කියන වචනයෙන් හඳුන්වනවා. ඒ අනුව පංච උපාදාන ස්කන්ධයක්මයි අපිට අත්දකින්න අත්විඳින්න පුළුවන්කම තියෙන්නේ. ඒක අපිට වැදගත් කාරණයක් නෙමෙයි. ඒ වයි කිනකට බයින්ඩ් වෙලා බොන්ඩ් වෙලා තියෙන එක අපිට ප්‍රශ්නයක් නෙවෙයි ඒක සබදාහමට අයිති දෙයක්.
එතකොට අන්නේ ඒ ස්කන්ධය පංචස්කන්ධය දැන් එතකොට එක තනි එක පංචස්කන්ධේ ක්‍රියාත්මක වෙද්දී වේදනා සංඥා විඳීම් සහ හඳුනා ගැනීම සිද්ධ වෙනවා ඒකත් එක්ක වර්ණය තේරීම කරනවා හොඳයි කියලා හෝ නරකයි කියලා හෝ දෙපැත්තටම ඒකට තමයි ඡන්ද කියන්නේ වර්ණයට තේරීමට ඒකත් සෝබාධහමටම අයිති දෙයක් අපි එතෙන්දි අන්තිමට මතක් කළා වගේ අන්න එතෙන්දි අපි සිහිනුවන වීර්ය උපද්ද ගන්නවා උපද්දගෙන ඒ තේරීමත් එක්ක ඇති වෙන අර ඡන්ද රාග උපාදාන අන්න ඒකයි අපි ඒක ඇති නොවෙන්නේ වග බලා ගන්නවා ඒ උපාදාන පච්චා සමයි බව කියලා කියන්නේ ඒ උපාදාන උපාදානස්කන්ධා දුක්ඛා කියලා කිව්වේ අන්නේ උපාදානයේ සම්බන්ධය එහෙම නැතුව අර ස්කන්ධ පංචක එකට බයින්ඩ් වෙලා තියෙන එක දුකයි කියන එක නෙමෙයි මේ කියන්නේ ස්කන්ධ පංචකේ නැත්තම් පංචස්කන්ධය ක්‍රියාත්මක වෙද්දී එහි ඒ තුලින් ඇති කරන්නා වූ යම් යම් වේදනා සංඥා පදනම් වෙලා යම් යම් වර්ණයන් වා කරලා එතනින් ඒකට ඇලිලා ගැටිලා මුලා වෙලා ඇති කර ගන්නා වූ උපාදානය තමයි දුක්ඛ කියලා කිව්වේ පංච උපාදානස්කන්ධා දුක්ඛ කියලා. ඒ දුකට වැටෙන්න අවශ්‍ය නැහැ අපි. ඒ දුකින් මිදීමේ මාර්ගය තමයි අපි මේ සාකච්ඡා කරන්නේ දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා. ඉතින් මම හිතන්නේ ඔය කාරණේ තේරුණා විතරක් නෙවෙයි අපි මේ උපාදාන නොවි තෝරන්න පුළුවන් ඡන්දය ඡන්ද වේමත්තතාවයකුත් බුදුරජාණන් වහන්සේ මෙතෙන්දි පෙන්නවා. ඉතින් ඒ වේමත්තතාව තියෙන්නත් පුළුවන්. ඒව එක්ක ඇලෙන්න ගැටෙන්න ඕනෙත් නෑ. මම තෝරන එක අනිත් එක්කෙනා තෝරන්නේ නෑ. එයා තෝරන එක මම තෝරන්නේ නෑ. ඉතින් ඡන්ද වේමත්තතාවයත් අපි ධර්මතාවයක් හැටියට දකින්න. ඒක එක්ක ගැටෙන්න ඕනෙත් නෑ. අයි ඔයා තෝරන එක මම තෝරන එක ඔයාට තෝරන්න බැරි මොකද? ඔයා තෝරන එක මම තෝරන්න ඕනද? කොහොම කියලා අපි ගැටෙන්න ඕනේ සමහර වෙලාවට. ඡන්ද වේමත්තතාවයේ ධර්මතාවයක් හැටියට දැක්කොත් එතන ගැටෙන්න ඇලෙන්න ඕනෙත් නැහැ. අපි දන්නවා මේකේ වේමත්තතාවක් තියෙනවා. රූපේ වේදනා සංඥා සංකාර විඥානයේ සම්බන්ධයෙන් තේරීම වෙනස් කියලා. ඉතින් ඔය වගේ ගැඹුරු අවබෝධයකින් ඉන්නකොට අපිට උපාදාන නොවේ. ඇලෙන්න ගැටෙන්න මුලා වෙන්නේ නැතුව කටයුතු කරන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ඒ සඳහා අදිෂ්ඨාන ඇති කරගමු. හොඳයි එහෙමනම් මේ සමහරැත්තන්ට මේ අන්තර්ජාල ඔස්සේ අන්තර්ජාලයේ යම් යම් දුර්වලතා නිසා දේශනාවේ ශ්‍රවණය වීමේ අඩුපාඩුවක් ඇති වුණා නම් අපි ආරාධනා කරනවා අන්තර්ජාලගත කරනවානේ මේ දේශන සාකච්ඡා ඒක නිසා නැවත ශ්‍රවණය කරන්න කියලා මතක් කරනවා. එහෙමනම් හොඳයි අද දවසේ අපේ ධම්මව මෙතකින් නිමා කරනවා. මේ ධර්ම අවබෝධය තුළින් අපිට පංච උපාදානස්කන්ධයට චන්දරාග වශයෙන් උපාදාන නොවි කටයුතු කරන්නට පුළුවන් වෙයි. ඒකම දුක්ඛ නිරෝධය බව දැන් තේරෙනවා. ඒ සඳහා හැම දිනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියන උතුම් අදිෂ්ඨානයෙන් අද දහම් හමුවත් නිමා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ආද නමස්කාර කරේ තීලවන් තෙරුවන් සරණයි සුවපත් වේවා. තෙරුවන් සරණයි හැම දිනාටම. තෙරුවන් සරණයි හැම දිනාටම.